තෙරුවන් සරණයි ඔබ හැම දිනාටම. බෞද්ධ සමාජය පෙර කවරදාකටත් වඩා සිතේ සුවය සැනසුම සමාධිය කෙරෙහි අවධානය යොමු කරන්න පුදුම තරම් කැමැත්තක් දක්වලා තිබෙනවා. ඒකට හේතු විවිධ කාරණා පහළ වෙන්නට පුළුවන්. සමහර වෙලාවට පවතින පාරිසරික තත්ත්වයන්, වසංගත තත්ත්වයන්, උවදුරුකාරී හැඟීම්, අස්ථාවර භාවයන් පිළිබඳව හේතු හදාගෙන හැබැයි ඒ හේතු දිහා ප්‍රඥාවන්තව බලන්න සමාජය පෙළඹවීම ඉතාම වටිනවා. ඉතින් ඒ නිසා විවිධ අය කරන විමසීම් වලින් අපට පැහැදිලි වෙනවා විශේෂයෙන්ම සාරගවේෂී වැඩසටහන තුල සාකච්ඡා කරන මේ කාරණා පිළිබඳව ඔබේ උනන්දුව දැක්කම අපිට හිතෙනවා ඒ මතම ඇවිදගෙන ගමන් කරන්න ඕන කියලා. අපේ හිත සැනසීමෙන් තියාගන්නේ කොහොමද? අපි ඒ පිළිබඳව විවිධ අධීරවලදී සාකච්ඡා කළා. අපේ ඉන්ද්‍රිය සංවරව තබා ගන්නේ කොහොමද? අපේ පංචස්කන්ධය දමනය කරගන්නේ කොහොමද? ඒ වගේම මේවා නැවත නැවත ඇතිවීම නැතිවීම පිළිබඳව මෙනෙහි කරන්න ඕන කොහොමද? මේ පිළිබඳව කරන ලද සාකච්ඡා මාලාවේම තවත් එකක් විදියට අද අපි සාකච්ඡාව ඔබ වෙත ගෙන එන්න බලාපොරොත්තු වෙනවා. වෙනද වගේම ධර්මයේ සාරය ගවේෂණය කරන්න අපිත් එක්ක එකතු වන අපේ ආරාධනයෙන් වැඩමවා වදාළ මාලිගාවත්ත සුධර්මාරාම වාසී රාජකීය පඬිත ත්‍රිපිටකවේදී පූජ්‍යපාද හසලක සීලවිමල ගෞරවනීය ස්වාමින්වයන් වහන්සේ සාදුකාර පවත්වමින් නමස්කාර පූජා පෙරදැරිව පාදහාභි වන්දනයෙන් යුතුව ඉමහත් ගෞරව ශ්‍රද්ධාවෙන් පිළිගන්නට අවසර පතනවා. හාමුදුරනේ අපි අද මේ උත්සාහ කරනවා අර සිහිය පවත්වා ගැනීම තුළ මේ හුස්ම එක්ක හිත මිතුරු වෙලා කොහොමද සිහිය පවත්වා ගන්නේ? එහෙම නැත්නම් ආන ආපාන ආකාරයට ආශ්වාස ප්‍රාශ්වාස කරනකොට අපි කොහොමද සිහිය පවත්වා ගන්නේ? දැන් අපි ආනාපාන සති භාවනාව කියලත් කියනකොටම මෙහි මූලික සුදුසුකමක් හදා ගන්න ඕන. මොකද්ද මූලිකම සුදුසුකම? සිහිය එක්ක හුස්ම එක්ක හිත මිතුරුකම හදා ගන්න හම්තුරනේ. තෙරුවන් සරණයි වජිර මහත්තයා. ඒ වගේම අදත් සාරගවේෂී නරඹන පින්වත් ඔබ හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. අද සාරගවේෂී වෙනුවෙන් යෝජනා වන මාතෘකාව බොහෝ දෙනෙක් උනන්දු මාතෘකාව. ඒකට හේතුව තමයි ආනාපාන සති කියන භාවනාව මිනිසුන්ට හරි කිට්ටුයි මේ කාලේ වැඩියෙන් දැනෙනවා. හේතුව මරණයටත් හුස්මයිනි දුර. එහෙමයි. හුස්මක දුරින් තියෙන මරණය නිසා හුස්ම ඔස්සේම බැරිද අවබෝධයේ පැත්තට යන්න වගේ තැනක මිනිස්සු නැවතිලා ඉන්නවා. මොකද මරණයට හුස්මක්වත් දුර නැහැ. හේතුව වජිර මහත්තයා තමන් ආස්වාස කරන ජීවිතේ පවත්වන්න ගන්න හුස්ම රැල්ලම නිසා තමාගේ ජීවිතයේ අවදානමේ වැටෙන්න පුළුවන් කියන විශ්වාසය නිසා ආස්වාස ප්‍රාස්වාසයේ පදනම් කරගෙන නිවෙන එක වඩා යෝග්‍යයි කියලා ලංකාවේ බහුතරයක් බෞද්ධයෝ කල්පනා කරනවා. ඒක ඉතාම හොඳ ප්‍රවණතාවයක්. ආනාපාන සතිය කියන එක හරි ප්‍රබල භාවනා ක්‍රමයක්. ලෝකේ බුදුවරු පහළ වෙනවා නම් ඒ සියලුම බුදුවරු වජිර මහත්තයා ආනාපාන සමාධියෙන් තමයි නැගිටින්නේ බුදු වෙන වෙලාවේ. ඒක ලෝක ධර්මතාවය. ලෝක ධර්මතාවයක් විදියට ආනාපාන සති සමාධිය තුලින් තමයි බුදුරජාණන් වහන්සේලා නැගී හිටින්නේ. හැබැයි බුද්ධ දේශනාවේ කතා කරන ආනාපාන සති භාවනාව සහ ಭಾರತයේ කතා කරපු ආනාපාන සතිය අතර විශාල වෙනසක් තියෙනවා. ඒ කියන්නේ මේ බුදුරජාණන් වහන්සේ සමකාලීන ಭಾರತೀಯ ඉගැන්වීම ප්‍රතිසංස්කරණය කරපු එකනේ කලේ. එහෙමයි. ඒ අතර ආනාපාන සති භාවනාව කියන එක බුදුරජාණන් වහන්සේ හොයාගත් එකක් නෙමෙයි. ඒක ಭಾರತයේ ශ්‍රමණ කණ්ඩායම් දියුණු කළා. අපට හොඳටම පේනවා මේ බුද්ධ කාලයේ හිටිය සමහර ඔය අසිත කාල දේවල වගේ අය බොහෝම හොඳට ආනාපාන සතිය දියුණු කරලා තිබුණා. ආනාපාන සතිය තුලින් ගැඹුරු ආනාපාන සමාධිය කියලා තත්වයක් උපදව ගන්න පුළුවන්. බුදුදහමේ ඉලක්කය එකක් නෙමේ.
බුදුදහම ඉලක්කයේ හුස්ම රැල්ල තුල ලෝකේ හටගන්න ආකාරයත් හුස්ම රැල්ල තුල ලෝකේ නිරුද්ධ වෙන ආකාරයත් කියන ස්වභාවය දැනගන්න එක. එතකොට ආනාපාන සති භාවනාව වගේ භාවනාවක මානව වර්ගයාට තියෙන කිට්ටු අවස්ථාව තමයි අර ලේසි වෙන්නේ මේක වඩාත් උනන්දු වෙන්නේ මේක මිනිසු උනන්දුවකින් කතා බහ කරන්නේ අර ඕලාරික කර්මස්ථාන නැහැ. ඕලාරික කර්මස්ථාන නැහැ. දැන් දෙතිස් කුණප කොටස් ගැන භාවනා කරන්න කිව්වොත් පඨවි ආපෝ තේජෝ ආයෝ ඔහොම මතක තියාගන්න ඕන. කේස්ලොම් නියදත් සම මස් නහර ඇට ඇට මිදුළු අකුගඩු හදවත ඔහොම මතක තියාගන්න ඕන. ඕලාරික නිමිති නැහැනේ. වාඩි වෙලා ඕලාරික නිමිත්තක් නැතුව තමන්ගේම ආස්වාසයේ දිහා බලාගෙන ඉන්න ප්‍රාස්වාසයේ දිහා බලාගෙන ඉන්න තියෙන්නේ. ඒ බලාගෙන ඉන්න තියෙන නිසා මේක වඩා ජනප්‍රියයි ලෝකේ. දැන් ආනාපාන සතියෙම විවිධාකාර විකාශනයන් තියෙනවා. බුරුමීකරණ ක්‍රම තියෙනවා. ඊට පස්සේ තවත් ඔය මේ තේරවාදී සම්ප්‍රදායම කතා කරන රටවල් තියෙනවා. ඒගොල්ලෝ ආනාපාන සතිය වඩන්නේ වෙන වෙන විදිහ. ඔය තායිලන්තේ ක්‍රමයක් තියෙනවා. බුද් කියලා ආස්වාස කරනවා, දෝ කියලා ප්‍රාස්වාස කරනවා. ආනාපාන සතියම ආකෘතියක් තමයි. එතකොට සමහර ළමයින්ට පුහුණු කරන ආනාපාන සති භාවනා ක්‍රම තියෙනවා. හොඳට ආස්වාස කරනකොට බඩ හැකිලෙන්න දිග ඇරෙනවා බලාගෙන ඉන්නවා. ආස්වාසයේ පිරෙනවා බලා ඉන්නවා. ඊට පස්සේ ප්‍රාස්වාස කරනකොට හොඳට හැකිලෙනවා බලාගෙන ඉන්නවා. මේ ආනාපාන සතිය මිතා සරල විකාශනයක්. එතකොට මේක කරගෙන යනකොට ඒ ළමයාට මේ බඩ ඇතුලේ එක එක ශබ්ද බද්ද ඇහෙන්න පටන් ගන්නවා. පොඩි හරි සංවේදී වෙනවනේ ශරීරය ගැන. සංවේදී වෙනකොට එයාට උනන්දුවක් ඇති වෙන මොකද්ද මේ වෙන්නේ කියලා හොයන. අන්න එතකොට අර බුදුදහමේ කෙනෙක් ගැඹුරු ආනාපාන සතිය පැත්තට යනවා. මේ විදිහට අර ආනාපාන සතිය ඔබතුමා අහපු කාරණේට කියන්න තියෙන්නේ ආනාපාන සතිය වඩාත් ජනප්‍රිය වෙලා තියෙන ලෝකේ. සමහර විට මේක බුදුදහමේ විකාශනයක් කියලා මිනිස්සු දන්නෙත් නැහැ. නොදැනුවත්ව හරි මේකට උනන්දුවක් දක්වන්නේ තමන්ගේ ආස්වාස ප්‍රාස්වාසයේ දෙහා බලාගෙන ඉන්න මේ සුතමේ ඥානයක් අවශ්‍ය නැහැ. ඒ කියන්නේ අහලා දැනගෙන කියවලා තේරුම් ගත්ත විශාල දහම් පරයයක් ඕනේ නැහැ. එහෙම ධර්ම පරයයක් ඕනේ නැති නිසා ඕනෑම කෙනෙකුට ඉතා සුළු දැනුමකින්, ඉතාම ස්වල්ප දැනුමකින් මේක වඩන්න පුළුවන්. හැබැයි එහෙම වැඩුවා කියලා හිත නිරෝධයේ පැත්තට බර වෙන්නේ නැහැ. නිවන පැත්තට යා විසි වෙන්නේ නැහැ. ඒකට තියෙනවා වෙනත් ක්‍රමයක්. ඒ ක්‍රම ඔස්සේ හිත ඉහළට දියුණු කරගෙන යනකොට අවබෝධයේ පැත්තට යාගේ හිත ක්‍රමානුකූලව නැමෙනවා. දැන් ඔබ වහන්සේ මේ නිරන්තරයෙන්ම සමාජයට උපදෙස් දෙන කාරණාවක් තමයි කොතනින් හරි පටන් ගන්න. මේ ආස්වාදය දැනෙන්න ගත්තයින් පස්සේ මේ ආස්වාදය හොයාගෙන ඔබ ගමන් කරනවා. ඒ වගේම මේ ආස්වාදයේ විඳපු කෙනෙක්ට ඒ දැනෙන සුවය වචනෙන් විස්තර කරන්න බෑ. එතකොට ඒ විඳීම හාමුදුරනේ අපි කොහොමද දැන් ඔන්න දැන් මේ සාකච්ඡාව අහගෙන ඉන්න කෙනෙකුට හිතෙනවා හරි මම ආනාපාන සති භාවනාව වඩන්න මම වඩාත් පහසුවෙන් පටන් ගන්නවා. එතකොට හරි ශ්‍රද්ධාව කොහොමද කෙනෙකුට උදව් වෙන්නේ? දැන් ශ්‍රද්ධාවන්තෙක් වෙන්නම ඕනද ආනාපාන සතිය වඩන්න? සද්ධාව කියන එක ආනාපාන සති වඩන්න අවශ්‍ය දෙයක් නෙමෙයි. හැබැයි බුදුදහමේ ආනාපාන සති භාවනාව ඉලක්කයේ තියෙනවනේ. එහෙමයි. ඉලක්කේ කරා යන්න සද්ධාව ඕන. එහෙම නැතු දැන් වෙන ආගමික මතවාදයක් දරන කෙනෙකුට පවා ආනාපාන සති වඩන්න පුළුවන්. එතකොට මේක කරලා බලන්න, මේ කරලා බලීම තුළ ඔබට ලැබෙන ඒ ආස්වාදනීය ස්වභාවය වෙන කවර අත්දැකීමකින්වත් ගන්න බැහැ කියලා කියන එක ගැන විතරක් විශ්වාස තියාගන්න. ඒ ශ්‍රද්ධාව ඇති. එහෙමයි. ඒ කාරණේ ගැන විශ්වාසය තියාගෙන පටන් ගන්න හිත මුලින් ගත්ත අදහසට අනුව ක්‍රියාත්මක වෙනවා. හැබැයි ඉතින් මේක පිළිවෙලින් පිළිවෙලට කරගෙන යන ක්‍රම තියෙනවා. දැන් උදාහරණයක් විදියට ඉස්සල්ලාම බලන්න ඕන මේ භාවනා කරන්න කොහොමද පරිසරය කියලා. ලෑස්ති වෙන්න එපාය. බුද්ධ දේශනාව කියන්නේ අරඤ්‍යගතෝවා, රුක්කමූලගතෝවා, ශුඤ්ඤාගාරගතෝවා, ඉතිපටි සංචික්කති කියනවා. ඒ කියන්නේ ඉස්සලා භූමිය හොඳට ලෑස්ති කරගන්නවා. භූමිය ලෑස්ති කරගෙන පහසු ආසනයකින් වාඩි වෙනවා. සුඛාසනය හරි, වජ්‍රාසනය හරි, පద్මාසනය හරි මොකක් හරි ආසනයකින් වාඩි වෙනවා. ඉතින් එහෙම වාඩි වෙලා බැබේ මේ ආනාපාන සතිය වඩනවා නම් අනිවාර්යෙන් කය ඍජුව තියෙන්න ඕන. කොන්ද කෙලින් තියෙන්න ඕන. නැත්නම් මේ කොන්දේම රිදුම් දෙන්න පටන් ගන්නවා. වේදනාව දැනෙනකොට ආනාපාන සමාධිය උපදින්නේ නැහැ.
ඊට පස්සේ හිත එකඟ කර ගැනීම පිණිස පරිමුඛං සතින් උපට්ඨපෙත්වා නාසිකාග්‍රය අග සිහිය තියා ගන්නවා. නාසිකාග්‍රය අග ඉඳලා හුස්ම රැල්ල දිහා බලාගෙන ඉන්නවා. ඒක තමයි ආනාපාන සතිය කියලා කියන්නේ. මොන සරලව කිව්වොත්. හැබැයි ආනාපාන සතිය තුල මුලින්ම ආනාපාන සතිය වඩ아가න යනකොට මේ ආස්වාස ප්‍රාස්වාස රැල්ල අපි මීට කලිනුත් කියලා තිනවා ගණන් කරන්න කියලා එහෙම. ගණන් කරන්න ඕනේ නැහැ. හිත විසිරෙනවා නම් විතරක් ගණන් කරන්න. ඒත් හිත එකතු වුණාම ආය ගණන් කරන්න ඕනේ නැහැ. ආස්වාස එකයි ප්‍රාස්වාස එකයි කියලා ගන්න. නැත්නම් අපිට පුළුවන් අර අපි මුලින් කිව්ව අර තායිලන්ත ක්‍රමයේ හරි සාර්ථකයි. ඒක හරිම සාර්ථකයක්. අර බුද් කියන එකෙන් ආස්වාස කරනවා දෝ කියලා ප්‍රාස්වාස කරනවා. හැබැයි ওই බුද්ධෝ කියන වචනය ආනාපාන සතිය කරන හැමදාමත් කරන්න ඕනේ නැහැ. හිත එකතු වෙලා ගැඹුරු සමාධියකට හිත බැහැ ගන්නවා. ඒ ගැඹුරු සමාධියකට බැහැ ගැනීම දක්වාම ආස්වාස ප්‍රාස්වාසය ගැන සිහිය පවත්ව ගන්නවා. උදාහරණයක් විදියට දැන් බුද්ධ දේශනාවේ දේශනාවක් තියෙනවා අනුග්‍රහිත සූත්‍රය කියලා. ඒ දේශනාවේ උන්වහන්සේ පළවෙනියෙන් කියනවා මහණෙනි සුතානුග්‍රහිතාත් ඉස්සෙල්ලා මේක හොද්දට ඉගෙන ගන්න. වඩන්නේ කොහොමද? හිත පුහුණු කරන්නේ කොහොමද? කොහොම වැඩුවොත්ද හරියන්නේ? ඉස්සෙල්ලා හොඳට ධර්මයේ දන්න කෙනෙක්ගෙන් හොඳට අහලා පොත්පත් කියවලා ඉගෙන ගන්න පුළුවන්. දැන් මේ ආනාපාන සති වඩනවා නම් ඉස්සෙල්ලා පියවරක් තියෙන්න එපායි. දැන් අපි කිව්වා මේ හුස්ම දිහා බලන ඉන්න කාගෙන්වත් අහන්න ඕනේ නැහැ කියලා. හැබැයි මේක ප්‍රායෝගිකව ප්‍රතිඵල හැදෙන විදියට කරනවා නම් හොඳට සුතානුග්‍රහිතයි හොඳට අහ ගන්නවා. ඊළඟට වජිර මහත්තයා සාකච්ඡානුග්‍රහිතාච සාකච්ඡා කරලා අඩුපහඩු තැන් මෙහෙම කළොත් හරියයිද? මෙහෙම කළොත් හරියයිද කියලා සාකච්ඡා කරලා Tamanට ගැළපෙන විදිය හදා ගන්නවා. මුලින්ම සීලානුග්‍රහිතාච සංවරය හදා ගන්නවා ඉස්සෙල්ලා. සීලයක උදව්වක් තියෙන්න ඕන. එතකොට ඒ කියන්නේ සීලයක උදව්ව කියලා කියන්නේ අර ඉන්ද්‍රිය සංවරය තියෙන්න ඕන. සීලය කියන්නේ ඒ කියන්නේ පන්සිල් එහෙම නෙමෙයි. පන්සිල්, අටසිල්, දසසිල් ඔය වගේ සිල්නේ ඔළුවට එන්නේ. මේ සීලය කියන්නේ ඒක නෙමෙයි ඉන්ද්‍රිය සංවරය හදා ගන්නවා. ඇස කන නාසය දිවකය මනස පදනම් කරගෙන නිමිති හෝ අනුනිමිති ගන්න නැති විදිහට සංයමයක් හදා ගන්නවා. සංයමයක් හදාගෙන හොඳට ආනාපාන සතිය ගැන දන්න කෙනෙක්ගෙන් පොතක් පතක් බලලා හරි හොඳට ඉගෙන ගන්නවා. ඔන්න දෙකයි. සාකච්ඡානුග්‍රහිතාච අර පොත්පත්වල තියෙනව සැකතැන් තියෙන්නේ. ඒවා හොඳට අද නම් භාවනාව වඩන කෙනෙක්ගෙන් උපදෙස් ගන්න එකයි හොඳ. මොකද වඩාගෙන යනකොට අත්දැකීම් වෙනයි. පොතේ තියෙන එකම නෙමෙයි. මොකද ඒ කෙනාගේ හිත වැඩ කරන්න වෙන විදියටනේ. ඒ නිසා අනිත් එක තමයි ඒ වඩපු කෙනාගෙන් උනත් අහගනිදි පරිස්සමෙන් අහන එක හොඳයි. මොකද එයාට වැඩිච්ච විදිය අපිට කියන්නේ. එතකොට එයාට වැඩිච්ච විදිහ මට හරියන්නේ නැති වෙන්න පුළුවන්. මොකද හිත වැඩ කරන්නේ ඒ කෙනාට සාපේක්ෂවනේ. හැමෝටම එකම විදියට හිත වැඩ කරන්නේ නැහැ. ඔන්න සාකච්ඡානුග්‍රහ ඊළඟට ඔන්න සමතානුග්‍රහිතාච. හොද්දට ආනාපාන සතිය තුලින් සමතෙන් අනුග්‍රහය හදා ගන්නවා. සමතෙන් අනුග්‍රහය හදාගනිද්ද තමයි ආනාපාන සතිය තුල වාඩි වීමද ආනාපාන සති උපක්ලේශද මේවා හොද්දට දැනගන්න ඕනේ. දැන් ආනාපාන සතිය තුල වජිර මහත්ය හරියට උපක්ලේශ තියෙනවා. හිත වැඩෙන්නේ. උදාහරණයක් විදිහට ආස්වාස ප්‍රාස්වාස රැල්ල දිගේ යනවා. දැන් සමහර අය එහෙම ඉන්නවා. ඔය මට මතකයි එක බුරුමී ක්‍රමයක් හම්බුණා. ඒගොල්ලෝ කියන්නේ ආස්වාසයේ දිගේ හිත යවනවා. ආයෙ දිගේ ගෙන්න ගන්නවා හිත. ඒතර ආස්වාස රැල්ල දිගේ හිත යවනවා ආයෙනවා. මේ ආනාපාන සමාධිය උපදින්නේ. ඒක උපක්ලේශයක්. තව සමහර අය ඉන්නවා මේ ගලපනවා අතීත ආස්වාස රැල්ලත් එක්ක. මේවා උපක්ලේශ. අතීතේ නම් ඉස්සල්ලා කලින් දිගට හුස්ම ගත්තා දැන් පොඩි හුස්මක්ද කොහෙද? ඉස්සල්ලා දිගට ප්‍රාශ්වාස කළා දැන් පොඩි ප්‍රාශ්වාසයක් කියලා අර අතීත ආශ්වාස ප්‍රාශ්වාසයක ගලපන ගතියකුත් තියෙනවා. ඒවා උපක්ලේශ. බුදුරජාණන් වහන්සේ ආනාපාන සතිය වඩන්න කිව්වේ නාසයේ අග ඉඳලා මුලින්ම කිව්වොත් නාසයේ අග ඉඳලා බොහෝම සිහියෙන් ආශ්වාසයේ ප්‍රාශ්වාසයේ දිහා බලාගෙන ඉන්නකොට හොඳට Tamanට තේරෙවි ආශ්වාස ප්‍රාශ්වාසයේ තුල සංවේදීකම්. මම ආශ්වාස ප්‍රාශ්වාස කරන බව ඔබට තේරෙවි. ඒ ආශ්වාස ප්‍රාශ්වාසයේ තේරෙනකොට ඔබට සමහර අත්දැකීම් ඇති වෙනකොට ඔබට වඩා උනන්දුවක් ඇති වෙයි. මේ තුල මොකක් හරි දෙයක් තියෙනවා කියලා අදහසක් එයි. එතකොට ඔබට වඩා උනන්දුවක් ඇති වෙයි. පළවෙනි පියවර විදිහට ඔබට කියන්නේ හොඳට වාඩි වෙලා කොන්ද කෙලින් තියාගෙන හුස්ම ගන්න. අමුතුවෙන් හුස්ම ගන්න දෙයක්වත් නැහැ. ඒක નિરાයාසයෙන් එනවා. පොඩ්ඩක් බලාගෙන ඉන්න. ඒ වගේම මේ ඔබ වහන්සේ
ගේ උපදේශන දේශනාවල සහ අප සමග කරන සාකච්ඡාවලදී පැහැදිලි කරලා දෙනවා මේ දැන් ආනාපාන සතිය වඩන්න සූදානම් වන කෙනෙක් ශ්‍රද්ධාව කෙරෙහි පිහිටා ඉන්න. දැන් වහන්සේ කිව්වා බෞද්ධයෙක් නම් බුදුහාමුදුරුවෝ කෙරෙහි අපමණ ශ්‍රද්ධාව සහ අරමුණ ඇති කරගන්න. ඊට පස්සේ බුදුගුණ මෙනෙහි කරලා මේ මෛත්‍රිය වඩන්න. ඇයි ආනාපාන සතියට කලින් අපි මෛත්‍රී සහගත සිතුවිල්ලක් ඇති කරගන්න ඕන? වජිර මහත්තයා මේ ආනාපාන සති මම එකයි සාර සමතානුග්‍රහිතාච කියන තැනින් නතර කළේ. ඔකේ තියෙනවා විදර්ශනානුග්‍රහිතාච කියලා. මම ඒක නොකියාම ඉස් මුලින් සාකච්ඡාව මුලින් මගේ පැහැදිලි කිරීම නිමා කළේ මම මෙතනදීම විදර්ශනානුග්‍රහිතාච කියන එක කතා කළොත් ඔය ඔබතුමා කියන ටික කියන්න වෙනවා නිසා. අපි අර මුලින්ම ඕනෑම කෙනෙකුට කරන්න පුළුවන් විදිහනේ කිව්වේ. එහෙම වැඩුවා කියලා ආනාපාන සති සමාධිය උපදින්නේ නැහැ. පොඩි උනන්දුවක් ඇති වෙයි නෑ මේකේ මොකක් හරි ඇති කියලා. අනේ එතකොට යා හොයයිනේ. හොයනකොට අර මුලින් කියාපු පිළිවෙල ක්‍රමානුකූලව දියුණු කරගෙන ගියොත් තමයි ඒක ආනිසංසදායක මහා බලවත් භාවනාවක් බවට පත් වෙන්නේ. දැන් මුලින්ම භාවනාව දියුණු කරනවා නම් ඒ භාවනාව තුළ හොඳට මේ ඔබතුමා කිව්වා වගේ තමන්ගේ ආධ්‍යාත්මික ජීවිතය තුළ බුදුරජාණන් වහන්සේ විශ්වාස කරගෙන හොඳට බුදුගුණ මනසිකාරයක් කරලා ඒ බුදුගුණ මනසිකාරයක් විනාඩි 3-4ක් කරලා බුදුරජාණන් වහන්සේට තමන්ගේ ජීවිතයේද පූජා කොට බුදුරජාණන් වහන්සේට මගේ ජීවිතයේද පූජා වේවා පූජා කරමි කියලා බුදුරජාණන් වහන්සේට ජීවිතයත් පූජා කරලා මෛත්‍රී භාවනාව වගේ එකක් විනාඩි 3-4ක් විතර වඩන්න ඕන. හේතුව තමයි අපි නොහිතුවාට වජිර මහත්තයා මේ ඇහැට පේන්නේ නැති ලෝකයක් අපි අත්දකින්න පරිසරය තුල තියෙනවා. අපි ඒකට විලාවක මාර බලපෑම කියලාත් කතා කරනවා. හරියට භාවනාවක් දියුණු කරගෙන ඉස්සරහට යනවා නම් ඒක සැලසුම් සහගත නොවුනොත් එතන හරි බරපතල අර්බුද ගොඩකටපත් වෙනවා. ඒ බරපතල අර්බුද ගොඩකටපත් වෙනවා. එයා හොඳට අන්තිමටම යම් දවසක් එනවා වජිර මහත්තයා මේ භාවනාව කරගෙන ජීවිතයත් අත්හැරලා භාවනා කරන්න. මේකෙම තියෙනවා පටිනිස්සග්ගානුපස්සී අස්ස සිස්සාමීති අන්තිමටම තියෙන එක. පටිනිස්සග්ග දැන් අපි මේ ආනාපාන සතිය මම මේ සූත්‍රයත් අනුවම කතා කරන්න කල්පනා කළා. හේතුව මේක කරගෙන ගිහින් එක තැනකදී ජීවිතය අතහැරලා දාන්න ඕන. පටිනිස්සග්ගානුපස්සී අස්ස සිස්සාමීති සික්කති පටිනිස්සග්ගානුපස්සී පස්ස සිස්සාමීති සික්කති කියලා අතහරිමින් ඔක්කොම අතහරිමින් වඩනවා. නිවනත් අතහැරලා වඩනවා. නිවනත් අතහැරලා වඩනකොට ආනාපාන සතිය තුලම හිත නිවනටපත් වෙනවා. එතකොට ඒ වගේ ගැඹුරු ක්‍රමයක් තියෙනවා. අනිත් ගැඹුරු ක්‍රමේදී ඔබතුමා කියපු මූලික සූදානමනේ බුදුගුණ මානසිකාරය කිරීම, මෛත්‍රී සහගත මෛත්‍රිය වඩද්දී අනිවාර්යයෙන්ම පෙනෙන නොපෙනෙන සියලු දෙනාටම මෛත්‍රිය වඩන්න ඕනේ. පෙනෙන නොපෙනෙන සියලු දෙනාම දුක් නැත්තෝ වෙත්වා, බිය නැත්තෝ වෙත්වා, රෝග නැත්තෝ වෙත්වා, දුක් පීඩා නැත්තෝ වෙත්වා, සැප ඇත්තෝ වෙත්වා, ශාන්ත සුවයටපත් වෙත්වා කියලා පෙනෙන නොපෙනෙන සියලුම දෙනාට මෛත්‍රිය වඩලා වාඩි වෙන්න ඕන. හැබැයි වාඩි වෙනකොට ඒකට මේ අදාළ පරිසරය අපි ගොඩක් හිතන්න ඕන. මොකද සමහර තැන්වලත් වැඩෙන්නේ නැහැ භාවනාව. මම දන්න දෙයක් තියෙනවා සමහර තැන්වල වාඩි වුණාම මේ වාඩි වෙච්ච තැන භාවනාව වැඩෙන්නේ නැහැ. එතකොට එයා එතනම ඉඳලා භාවනා කරලා සමහරට භාවනාවෙන්ම මුසපත් වෙලා හිතෙන්න පුළුවන් නෑ. මේ හිත වැඩෙන්නේ නැහැ. ඔය හාන්දුරුරු කියන එක බොරුවක් කියලා වගේ සමහර විට ධර්ම මාර්ගිනුත් අතහැරෙන්න පුළුවන්. ඒ නිසා මේවා එක එක ක්‍රමයකට අත්හදා බලන එක තමයි හොඳම දේ. මොකද අපිට තේරෙන්නේ නැහැ අපේ හිත වැඩ කරන විදිය. දැන් ඉන්න හාමුදුරුවෝ කෙනෙකුටවත් ඒක කියලා තේරුම් කරන්න බෑ. හේතුව තමයි මේ බුදුරජාණන් වහන්සේ නම් ආසයානුසේ ඥානය කියලා එකක් තිබ්බනේ. ඒ ආසයානුසේ ඥාණයෙන් ඒ කෙනාගේ ආශ්‍රවද ආශ්‍රයද අනුසයද මේ ඔක්කොම දකිනවා. එතකොට උන්වහන්සේ දන්නවා මෙයාට හරියන කර්මස්ථානේ මෙයයි කියලා. දැන් චුල්ලපන්තක හාමුදුරුවන්ට එක ගාතාවක් මතක හිටියේ නෑ. එයා උන්වහන්සේට දුන්න කර්මස්ථානේ රෙදි කෑල්ලක් පිරිමදින්න කියලා. එතකොට ඒ රෙදි කෑල්ල ඔස්සේ ගත්ත අත්දැකීම තමයි උන්වහන්සේගේ නිවීම ප්‍රත්‍යක්ෂ කරන්නේ. ස්වර්ණාකාර භික්ෂුව වගේ කෙනෙකුට මලක් දීලා කියනවා මේ මල දිහා බලාගෙන භාවනා කරන්න කියලා. ඒ මල පර වෙනවා දැක්කම මේ භික්ෂුව රහත් වෙනවා. හැබැයි අනිත්‍ය වැඩුව කවදාවත් උන්වහන්සේ රහත් උනේ නැහැ. ඊටාම ස්වල්ප දෙයකින් එයාගේ හිත වැඩ කරන විදිය ආසයානුසේ ඥානයේ තියෙන කෙනෙකුට තමයි පේන්නේ. එහෙම ඥානයක් අදින්න අයට නැහැ. ඒ නිසා එක එක ක්‍රමයකට මේක හුරු කරලා බලන්න වෙනවා. කොයි ක්‍රමයේද මට හරියන්නේ කියලා. හැබැයි මම නම් කියන්නේ
ආනාපාන සතිය ගොඩාක් ඒක කියන්න ඕන. අද අපිට කෝල් කරලා එහෙම අහනවා ආනාපාන සතිය මට දැන් මම දැකලා තියෙනවා අවුරුදු 15ක් විතර මේ ආනාපාන සතිය වඩපු අය. මට මේ මෑත කාලේ කතා කරා පේරාදෙණිය විශ්වවිද්‍යාලේ එක්තරා මහාචාර්යවරයෙක්. ඔහු විශ්‍රාම යනවා භාවනාවම කරන්න කියලා හිතාගෙන. එතකොට ඒ මහත්තයාගේ ප්‍රශ්නේ තමයි දැන් අවුරුදු 12ක් විතර එක දිගට භාවනා කළා. නමුත් ආනාපාන සති සමාධියත් එක තැනකට එනවා. එතනින් එහාට යා ගන්න විදිහක් නැහැ කියන එක. ඊට පස්සේ මම කිව්වා එහෙනම් අපි මේක වෙනස් කරලා බලමු කියලා. ධාතු මනසිකාරය වගේ භාවනාවක් කිව්වට පස්සේ ඒ ධාතු මනසිකාරය තුල සති 2යි 3යි ගියේ වේගෙන් හිත වැඩෙන්න පටන් ගත්තා. ඒ කියන්නේ සමහර අයට මේක හරියන්නේ නැහැ. දැන් මේක අහගෙන ඉඳලා හැමෝම ආනාපාන සතිය කරන තැනකට යොමු වෙන්න එපා. මොකද හැමෝටම ආනාපාන සතිය වැඩෙන්නේ නැහැ. ආනාපාන සති භාවනාව වැඩෙන්නේ නැත්නම් එකම විකල්පයක් තියෙනවා. ප්‍රබල විකල්පයක්. ඒ තමයි ධාතු මනසිකාරය. ඒකාන්ත වශයෙන් හිත වැඩෙනවා. ආනාපාන සතිය තුල ප්‍රතිඵල නැති කෙනෙක් ඉන්නවා නම් අවුරුද්දක් දෙකක් කරලා එයා විකල්පයක් විදිහට ධාතු මනසිකාරය කරලා බලන්න මම අප වෙනවා ස්ථීරව යාගේ හිත වැඩෙනවා. හේතුව තමයි ඒකට හේතු ගොඩක් තියෙනවා. නමුත් අපේ මාතෘකාව ආනාපාන සතිය නිසා ආනාපාන සති උපක්ලේශ වලට අහු වෙන්නේ නැති වෙන විදිහට උපක්ලේශ මං හිතන්නේ 22ක් විතර තියෙනවා. ඒකටවත් අහු වෙන්නේ නැති වෙන විදිහට පුරු කළොත් එයාට යම් තාක් දුරට ප්‍රතිඵල ගන්න පුළුවන්. දක්ෂ ශ්‍රාවකෙක් නම් හිත නිවනටත්පත් කරගන්න පුළුවන්. හැබැයි මේකෙන් නිවනටපත් වෙන විදිහ මට හරියටම කියන්න පුළුවන්. නිවනට හිතපත් කරගන්නේ කොහොමද කියලා හරියටම පැහැදිලි කරන්න පුළුවන් ධර්මයේ තුලින්. ගොඩාක් දෙනෙක් මේ සතිපට්ඨානය වැඩෙන විදියට ආනාපාන සතිය වැඩන්නේ. ඒ නිසා මිනිසුන්ට ප්‍රයෝජන නැහැ. ඒ නිසා අපි ඉස්සරහට කතා කරගමු කොහොමද මේ ආනාපාන සතිය සතිපට්ඨානේ වැඩෙන විදියට කරන්නේ. එතකොට තමයි අර ඔබතුමා කියපු පිළිවෙල තියෙන්නේ. බුදු ගුණ වඩලා මෛත්‍රී භාවනාව කරලා ක්‍රමානුකූලව ආනාපාන සතිය දියුණු කරගෙන හිත නිවනටපත් කරගන්න අනිවාර්යෙන් සතිපට්ඨානේ වැඩෙන විදියට ඒක දියුණු කරන්න ඕන. නැත්තම් ප්‍රයෝජන නැහැ. ගොඩක් දෙනෙකුට කියන්න තියෙන පළවෙනි උපදේශය තමයි හිත හැකිලිච්ච වෙලාවක ආනාපාන සතිය කරන්න එපා කියලා. හිත හැකිලෙනවා. වික්කිත්තං චිත්තං කියලා එහෙම කියන්නේ. හිත හිටිගම විසිරෙනවා. හැකිලෙනවා කියලා කියන්නේ ඔය හිටිගම නිදිමත එහෙම තියෙන වෙලාවට. ඒ වගේ වෙලාවට ආනාපාන සති භාවනාව වඩන්න එපා, වැඩෙන්නේ නැහැ. ඒ වගේම තමයි හිත වික්ෂිප්ත වෙච්ච වෙලාවටත් වඩන්න එපා. එතකොට වැඩෙන්නෙත් නැහැ. හොඳම දේ තමයි වඩන්න කලින් ප්‍රීතිය උපදව ගන්න එක. අන්න ඒකයි. හොඳ ගොඩක් දෙනෙක් කියව දන්නේ නැහැ පුංචි කාරණා. ආනාපාන සතිය වඩනවා නම් වජිර මහත්තයා අනිවාර්යෙන් යා ප්‍රීතිය උපදව ගන්න ඕන. උපදව ගන්න කියන්නේ දැන් අර මේ එකපාර මිදල එකපාර වාඩි වුණාට හරියන්නේ නැහැ. හොඳට වාඩි වෙලා හොඳ කල්පනාවක් තුල ප්‍රීතියක් උපදව ගන්න. ඒක කරන්න පුළුවන් අහපු බණක් කල්පනා කරලා හරි. අර නිරාමිස හිතේ ප්‍රීතියක් උපදින හැබැයි ඒක මේ ටීවී එක බලලා මේ ටෙලි නාට්‍යයක් බලලා ඇති වෙච්ච ප්‍රීතිය වගේ එකක් උපදව ගන්න එපා. ඒක කාමයට බරයිනේ. හොඳට ඔය ඔබ අහපු බණක් එහෙම හිටිගම එක්ක කලින් වඩපු භාවනාවක් නිසා හිතේ ඇති වෙච්ච උද්ගත වෙච්ච ප්‍රීතියක් තියෙනවා. අන්න ඒ වගේ එකක් හොඳට කල්පනා කරලා විනාඩි 10ක් විතර හොඳට කල්පනා කරන්න ඒක. ඒ ප්‍රීතියම උපදවගෙන අනේ මෙබඳු ප්‍රීතියක් මන් තුල ඇති වුණා නේද කියලා ඒ ප්‍රීතිය මුසපත් වෙලා ඉස්සෙල්ලා වාඩි වෙන්න. එහෙම වාඩි වුණොත් ඊටාම ඉක්මනින් ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. අනිත් කාරණේ තමයි මේ ආනාපාන සති සමාධියට බලපාන ප්‍රබලම දේ තමයි සති සම්පජඤ්ඤය. සිහිනුවන පුහුණු කරන්න. සිහිනුවන සති සම්පජඤ්ඤේ පැති ගොඩක් තියෙනවා. අපි ඉස්සරහට සති සම්පජඤ්ඤය ගැන කතා කරමු මේ සාරගවේෂී වැඩසටහනක. මොකද අසම්මෝහ සම්පජඤ්ඤය, తాවකාලික සම්පජඤ්ඤය කියලා ওই සති සම්පජඤ්ඤේ පැති ගොඩක් තියෙනවා. හොඳට සිහිනුවන තියාගන්න. කෙලස් තවන වීරිය තියාගන්න. සම්පජානෝ නුවණ තියාගන්න. ආතාපි කෙලස් තවන වීරිය, සම්පජානෝ නුවණ, සතිමා සිහිය, විනේය ලෝකේ මේ ලෝකේ පිළිබඳ අපි කියපු ඉන්ද්‍රිය සංවරය, අවිජ්ජා දෝමනසං. අර අමනාප මනාපකම් නැති හිතකින් වාඩි වෙන්න. වාඩි වුණාට පස්සේ ස්ථීරව ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් විදියට ආනාපාන සතිය වඩන්න පුළුවන්. දැන් හඳුනන්නේ අපි සාමාන්‍යයෙන් ගෘහස්ත ජීවිතයක් ගත කරන පින්වතෙක් ඔන්න දැන් උත්සාහ කරන්න හිතුවොත් ආනාපාන සති භාවනාවේ මේ මූලික පියවර වඩන්න. දැන් බුදුන් වැඳලා තමන් බොහොම සිහිනුවණින් ඒ වටපිටාවේ හැසිරලා ඒ විනාඩි කිහිපය තුළ ඊටාම හොඳ පැහැදුණු සිතක් හදාගෙන මෛත්‍රිය වඩලා එතකොට තව මම මේ වහන්සේගේ දේශනාවල අහලා තියෙනවා මේ අසුබය වඩන්න, මරණය පිළිබඳව මෙනෙහි කරන්න, මේ වගේ කල්පනාවලට යොමු වෙන්න ඕන. ඇයි?
වජිර මහත්තයා බුදුදහමේ ආරක්ෂිත භාවනා කියලා කොටසක් තියෙනවා. ඒවා මුලින් හදාගන්න ඕන. චතුරාර්යක කියලා එකට කියන්නේ. භාවනා 4ක් තියෙනවා. ඒකෙන් ආරක්ෂාව හදාගන්න ඕන. බුද්ධානුස්සති මෙත්තාච අසුභං මරණස්සති. බුද්ධානුස්සතියයි මෛත්‍රියයි අසුභයයි මරණ සතියයි 4. 4ම වඩන්න ඕනේ නැහැ. අද මම කියන්නේ. ඒ කියන්නේ මේකෙන් එකක් මොකක් හරි දිනු කරගත්තම හරි. බුද්ධානුස්සතිය මෛත්‍රී වගේ දෙකක් වඩන නිසා අසුභේ මරණ සතිය වගේ දෙකක් අපි මේ ආනාපාන සතිය වඩනවා නම් වඩන්න ඕනේ නැහැ. හැබැයි මේවා නිතර පුහුණු කරගන්න ඕනේ. දැන් අද අපි කතා කරන ආනාපාන සතිය නිසා මේකට අසුභේ මරණ සතිය වගේ දේවල් අදාළ නැහැ. බුද්ධානුස්සති මෛත්‍රී වගේ භාවනාවකින් අර අපි ආරක්ෂාව තමයි හදාගන්නේ. මොකද හේතුව තමයි මේ බුද්ධානුස්සති මෛත්‍රී වගේ භාවනාවක් නැති තැනක පුද්ගලයාට ආධ්‍යාත්මික රැකවරණේ නැහැ. ඒ ආධ්‍යාත්මික රැකවරණේ සිහිය මතමයි හැදෙන්නේ. ඒකයි මම කියුවේ සති සම්පජඤ්ඤය කියන එක හරි බලවත් දෙයක්. ඒ කියන්නේ සතිය තරම් රැකවරණයක් තවත් කොහෙන්ද නේ? අර සම්බූත කියලා මහරහතන් වහන්සේ නමක් ගල්පතුරක් උඩ භාවනා කළානේ. භාවනා කරනකොට වෛශ්‍රවණ දෙවියෝ ඇවිල්ලා කියනවනේ හාමුදුරුවනේ අනේ ඔබ වහන්සේ භාවනා කරනවා මේ කැලෑවේ අමනුෂ්‍යයෝ එහෙම ඉන්නවා. පේන නොපෙනෙන හැමෝගෙම ඔබ වහන්සේට ආරක්ෂාවක් අවශ්‍යයි කියලා අර දෙවිවරු දෙන්නෙක් තියලා ගියාම මේ හාමුදුරුවෝ භාවනාවෙන් නැගිටලා කියනවා මේ ඇයි මෙතන ඉන්නේ කියලා. එතකොට ඒ අය කියනවා මේ අපි වෛශ්‍රවණ දෙවියොන් තමයි තියලා ගියේ කියලා. එතකොට කියනවා නෑ වහාම යන්න කියනවා. සති සම්පජඤ්ඤේ තරම් භික්ෂුවකට තවත් ආරක්ෂාවක් කොහෙන්ද කියලා අහනවා. මේ බාහිර ආරක්ෂාවට වඩා භාවනාවක් දියුණු කරන කෙනෙකුට සති සම්පජඤ්ඤේ තරම් තවත් ආරක්ෂාවක් නැහැ. ඒ නිසා චතුරාර්යක භාවනාවම ඕනේ නැහැ. බුද්ධානුස්සතිය මෛත්‍රී වගේ භාවනාවක් දියුණු කරලා සති සම්පජඤ්ඤේ මත පිහිටලා දියුණු කරන්න පුළුවන් වුණා නම් මං හිතන්නේ එතන ආනාපාන සති භාවනාවේ ප්‍රායෝගික ප්‍රතිඵල හදාගන්න පුළුවන්. වැදගත්ම දේ තමයි අර දැන් ඔතන අපි දැන් අපි කියාගෙන ඉන විදියට සමතානුග්‍රහිත කියලා එකක් තියෙනවනේ. එතන ඉඳලා ඔය භාවනාව ඔක්කොම වැදගත්. බුද්ධානුස්සතිය ඔක්කොම වඩන්නේ සමතෙන් උදව් හදාගන්නනේ. දැන් හිත වැඩ කරන විදියට අපි හදාගන්න ඕනනේ. සමතෙන් උදව් හදාගන්න තමයි අපි ඔය කරන ඔක්කොම භාවනා කරන්නේ. බුද්ධානුස්සතියද, මෛත්‍රියද, ධම්මානුස්සතිය, සංඝානුස්සතිය, සීලානුස්සතිය, චාගානුස්සතිය කියලා අනුස්සති භාවනා ඔක්කොම කරනවා. හැබැයි අනුස්සති භාවනා ඔක්කොම කරලා ඊට පස්සේ අනුස්සති භාවනාව තුළ හිත හොඳට පිහිටනවා. හිත හොඳට පිහිටියාට පස්සේ ගැඹුරු තැනක හිත නවතිනවා. හිත ගැඹුරට ගිහින් ගැඹුරු තැනක නවතිනවා. ඒ ගැඹුරු තැනක නැවතුනාම ඒ ගැඹුරු තැනට කියනවා උපචාර සමාධිය කියලා. එතන ධ්‍යානයක් නැහැ. දැන් ලෝකේ මේ හරි උමනාවක් තියෙනවා මේ ලංකාවෙත් තියෙනවා. මේ කොහොමද හාමුදුරනේ ආනාපාන සතිය වඩලා ධ්‍යානයකට යන්නේ කියලා එහම අහනවා. ඒ කාලේ මේ ධ්‍යාන උපදව ගත්තලු බැරිද දැන් ධ්‍යාන උපදව ගන්න කියලා අහනවා. ඒවත් මිනිස්සු දන්නේ නැහැ. ධ්‍යානයක් උපදව ගන්න විදිය මිනිස්සු දන්නේ නැහැ. වජිර මහත්තයා මේ දැන් ආනාපාන සතිය උනත් දිනු කරගෙන යනකොට ගැඹුරු තැනක හිත නවතිනවා. දැන් අපි ආනාපාන සතියම කියලා. මේක මේ සාගරයක් වගේ කොටසක් මේ තනින් අහුල කතා කරන්නේ ඒකයි. පිළිවෙලකට කතා කරන්න බැරි මාතෘකාව. මොකද ආනාපාන සතිය එක එක විදියට එක එක ක්‍රමයකට ආනාපාන සතිය වඩන ක්‍රම 500ක් විතර කියන්න පුළුවන්. එක එක විදියට කරන්න පුළුවන්. දැන් ආනාපාන සතිය දියුණු කරගෙන ගිහින් එක තැනක ගැඹුරු තැනක හිත නවතිනවා. නැවතුනහම එතන මේ එක වෙලාවක මොකක් හරි නිමිත්තක් පේනවා. මොනවා හරි මේ අපි හිතන්නේ නැති නිමිත්තක් පේනවා. නිකන් ආලෝකයක් වගේ එකක් කියලා අපි හිතමු. සමහරට මේ භාවනාව ගැන දන්නේ නැති මිනිස්සුෙකුට මේ විහිළු කතා කියනවා මේ හාඳුරු කියලා හිතෙන්නත් පුළුවන්. ඉතින් මේක කරලා බලන්න කියලා කියන්නේ. මේක විශ්වාස කරන්න එපා මේ කතාව. කරලා බැලුවාම ප්‍රමාණවත්. එතකොට දැන් මේ ගැඹුරු තැනක නැවතුනම ලොකු ආලෝකයක් වගේ එකක් පේනවා. ඒ ආලෝකේ පෙනුනහම ඒ ආලෝකයම වශී කරගන්න පුළුවන්. මේකේ අමුතු ඒවා ටිකක් තියෙනවා ඇතුලේ. ආලෝකයම වශී කරන්න පුළුවන්. ආලෝකේ උඩට යවන්න පුළුවන්, හරහට යවන්න පුළුවන්. මේ දකුණට යන්න කියනකොට දකුණට ආලෝකය යනවා. විහිදෙන්න කියනකොට විහිදෙනවා. ඕම් විහිදලා උඩට යවන්න පුළුවන්. උඩට යවලා මේ අවකාශي කියලා ඔහොම යවනවා. යවනකොට එතන මේ අවකාශයේ අනන්තයක් වෙනවා. අන්න එතන ආකාසානංචඤ්ඤායතන කියන මේ අරූපාවචර ධ්‍යානෙ උපදිනවා. එතකොට තමයි මේ ඒක දැනගන්න හිත පිළිබඳ කල්පනා කරනකොට විඥානංචායතනෙ කියලා ධ්‍යානයක් උපදිනවා. එතකොට මේ දැන් ඔය ආලෝකය ඔහොම හරියට මෙහෙට යවන්න පුළුවන්.
යවනකොට යවලා එක ඊට පස්සේ ඕක කෙලින්ම හිත තුල පිහිට හෘදේ වස්තුව තුල පිහිටන්න කියලා අදිෂ්ඨාන කරාම හදවත තුල ඒක පිහිටලා ආලෝකේ විහිදිලා යනවා. අන්න එතන ඉඳලා ආනාපාන සතිය වැඩුවොත් එහෙම කවදාවත් නැති අත්දැකීම් ටිකක් උපදව ගන්න පුළුවන්. ඕක හැමෝටම වෙන්නේ නැහැ. දැන් සමහර අය අපිට කියලා තියෙනවා ස්වාමීන් වහන්සේ නිමිත්ත නැහැ කියලා. නිමිත්ත හැමෝටම උපදින්නේ නැහැ. නිමිත්ත නැති කෙනා කොහොම හරි පළවෙනි ධ්‍යානෙ උපදව ගන්න ඕන ආනාපාන සතිය. ඒතර පළවෙනි ධ්‍යානය දැන් මට මතකයි එක නෝනා කෙනෙක් මට කතා කරලා කිව්වා අවුරුදු 25ක් භාවනා කරනවා මට පළවෙනි ධ්‍යානය මට ඉපදෙන්නේ නැහැ කියලා. ඒක මම පළවෙනි ධ්‍යානය ගැන කිව්වට පස්සේ ඉතාලම පොඩි කාලේ පළවෙනි ධ්‍යානෙට හිතපත් කරගන්න පොඩි කාලෙකින් පුළුවන්. ගොඩක් අමාරු නැහැ. ඒ කියන්නේ අර මෙහෙමයි මේ හිත වැඩ කරන්නේ අපි මම ඔබතුමාට කියලාත් ඇති මීට කලින් මේ හිත වැඩ කරන්නේ పూర్ව චේතනාවට අනුව. කලින් හිතට දෙන්න ඕන. අන්න ඒ වගේ දැන් අපි ඉස්සල්ලා දැන් මේක අර සුතානුග්‍රහිතාජික මේවා දැනගන්න ඕන දැනගන්න නැතුව මොකුත් කරන්න බෑනේ. ඒකයි අර ඉස්සල්ලාම කිව්වා අහලා ගුරුවරුගේ එක කතා කරලා දැනගන්න ඕන. නිකන් ඔය යෝග භාවනා හැම කරන මිනිසෙකුට හුස්ම දිහා බලන් ඉන්න පුළුවන්. ඒක කිසි ගැටලුවකුත් නැහැ. නමුත් ඉතින් ඔය කියන තරම් ප්‍රතිඵලයක් නැහැ. දැන් එක වෙලාවක දැන් අපි හිතමු මේ ආනාපාන සතිය තුල පළවෙනි ධ්‍යානය හදා ගන්න ඕනේ කියලා. ඒක නැත්තම් මොකුත් ඉස්සරහට යන්න බෑ. දැන් ඒ නිසා අපි කියන්නේ පළවෙනි ධ්‍යානෙ උපදව ගන්න කියලා. අර සමතානුග්‍රහිතාජිකේ පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි ධ්‍යාන උපදව ගන්න ඕන. හතරම ඕනේ නැහැ. පළවෙනි ධ්‍යානෙවත් උපදව ගන්න ඕනේ. ඒතකොට කෙනෙක් අහන්න පුළුවන් හරි පළවෙනි ධ්‍යානෙවත් නැතුව බැරිද විදර්ශනා කරන්න? ඒත් පුළුවන්. අර උපචාර සමාධිය කියලා මම එකක් කිව්වේ. ගැඹුරු තැනක හිත නවතිනවා කියලා. අන්න එතන ඉඳලා විදර්ශනා කළොත් එතන ඒකත් ප්‍රමාණවත්. හැබැයි සමේ පළවෙනි ධ්‍යානෙවත් යටත් පිරිසින් උපදව ගත්තොත් මේක කවදා හරි උදව් වෙයි. මේවා ඉස්සරහට ඔය අන්තර්ජාලෙ හිම තියෙයිනේ. අවුරුදු ගානකින් හරි මේවා ගැන කතා කරයි කවුරු හරි. මෙන්න මෙහෙම සාකච්ඡාවක අර ස්වාමීන් වහන්සේ නමක් මෙහෙම එකක් කිව්වා කියලා කවදා හරි කතා කරයි. එතකොට මේ සමතෙන් අනුග්‍රහය හදාගන්නකොට පළවෙනි ධ්‍යානය කියලා අපි නිතර කතා කරනවානේ මේ පළවෙනි ධ්‍යානය කියලා. ඒක උපදව ගන්නවා නම් වජිර මහත්තයා පළවෙනි ධ්‍යාන ලක්ෂණ දැනගන්න ඕන. ආනාපාන සතියෙන් ඒක උපදව ගන්න පුළුවන්. මොනවද පළවෙනි ධ්‍යාන ලක්ෂණ? විතක්ක, විචාර, ප්‍රීති, සුඛ, ඒකාග්‍රතාව සහිතයි පළවෙනි ධ්‍යාන. විතර්කයේ තියෙන්න ඕන, විචාරයේ තියෙන්න ඕන, ප්‍රීතියේ තියෙන්න ඕන, ඒකාග්‍රතාවයේ තියෙන්න ඕන. ඔය හතර තිබ්බහම එතන පළවෙනි ධ්‍යානයේ තියෙනවා. දැන් විතර්ක කියලා කියන්නේ මෙතන මේ ඇත්තටම කෙලෙස් තවන වීරියෙන් සම්පූර්ණයෙන් මේ ඇලීම් ගැටීම් අතහැරලා දාලා අරමුණටම හිත නැමෙනවා. එක වෙලාවක අර හුස්ම රැල්ලටම හිත නැමෙනවා. ඊට කලින් භාවනාවෙන් වාඩි වෙලා ඔබතුමා කියපු මේ බුදු ගුණෙහිම මෙනෙහි කරලා මුලින් අදිෂ්ඨාන කරන්න ඕන මට විතර්කයෙන් විනාඩි 10ක් ඉන්න ලැබේවා කියලා. මේක උදව් වෙයි පළවෙනි ධ්‍යානය කියන එක උපදව ගන්න කෙනෙකුට. අද ඉඳලා මේක කරලා බලන්න සතියක්. අර මෛත්‍රිය වඩලා අර ආරක්ෂක භාවනා කරලා හිතින් අදිෂ්ඨාන කරනවා මට විතර්කයෙන් ඉන්න විනාඩි 10ක් ලැබේවා කියලා අදිෂ්ඨාන කරනවා. එතකොට අර හිත ගැඹුරට ගිහින් විතර්කය කියන්නේ අරමුණට හිත නැමෙනවා. ආස්වාසයටම හිත නැමෙනවා. ප්‍රාස්වාසයටම හිත නැමෙනවා. ඇසහරහවත් කනහරහවත් කොහෙන්වත් සංස්කාර ගලන්නේ. අරමුණටම හිත නැමිලා. ඒක විනාඩි 10ක් යනකොට හරියටම ඉවර වෙනවා. එතකොට එයාට තේරෙනවා දැන් මම විතර්කයෙන් විනාඩි 10මයි ඉන්නේ. දැන් හොඳට බලන්නකෝ උදේ 4ට නැගිටින්න කියලා හිතට කිව්වොත් හරියටම 4ට නැගිටිනවනේ. 4ට විනාඩියකුත් නෙමෙයි 4 පහ වෙලත් නෙමෙයි වෙලාවට හැරෙනවා. මොකද යටි හිතට මේ මැසේජ් එක දෙන්නයි තියෙන්නේ. පණිවිඩය දෙන්නයි තියෙන්නේ. විතර්කයෙන් විනාඩි 10ක් ඉන්න ලැබේවා කියලා හිත එකඟ කරගෙන ඊට මේ සම්පූර්ණ අර අරමුණටම නැමිලා සංස්කාර ගලන්නේ නැහැ දැන් හිතට. එතකොට අරමුණටම නැමිලා ඉන්නකොට පොඩි උත්තේජනයක් තියෙනවා මේ සංස්කාර ගැලීම මත ඇති වෙන වේදනාව මොකුත් නැහැ. දැන් සංස්කාර ගලනකොට හරි අමාරුයිනේ. දැන් ඇසහරහා සංස්කාර ගලනකොට සිතුවිලි කීයක් හිතට එනවද? දැන් සිතුවිලි එකක්වත් නැත්තම් කොච්චර හොඳයිද? අර විතර්කයේ විතරයි තියෙන්නේ. ඒ කියන්නේ විතර්කයේ කියලා මෙතන කියන්නේ අරමුණටම හිත නැමිලා. ආස්වාසයේ හැර වෙන මොකක්වත් නැහැ. ප්‍රාස්වාසයේ හැර මොකක්වත් නැහැ. ඊට පස්සේ විනාඩි 10කින් ඒක හමාරයි. ඊට පස්සේ ඔන්න එතන ඉඳලා අදිෂ්ඨාන කරනවා මට ਵਿਚාරේනුත් ඉන්න විනාඩි 10ක් ලැබේවා කියලා. දැන් ඔය ਵਿਚාරය කියලා කියන්නේ අර අරමුණ පැතිරිලා හිතේ. ආස්වාසයේ මුළු ඇඟේම පැතිරිලා දැනෙනවා. ආස්වාස රැල්ල හිත පුරාම පැතිරිලා ප්‍රාස්වාසයේ පැතිරිලා දැනෙනවා. ඒ විනාඩි 10ක් දැනෙනවා. ඒ දැනුණාට පස්සේ ඊට පස්සේ ඒකත් විනාඩි 10කින් ඉවරයි. ඊට පස්සේ අදිෂ්ඨාන කරන්න ඕන විතර්කයයි ਵਿਚාරයයි දෙකම එක්ක මට විනාඩි 5ක් ඉන්න ලැබේවා කියලා.
එතකොට ඒකත් එක්ක ඉන්නකොට මම මේක කෙටියෙන් කියන්න මේ දෙකින්ම විනාඩි 5කින් ලැබෙනවා අර විතර්කයක් පෙරෙනවා. ඒ කියන්නේ අරමුණටත් හිත නැමිලා පේනවා. ਵਿਚාරයත් ඒ කියන්නේ අරමුණ පුරාම හිත පැතිරිච්ච බවත් පේනවා. ඊට පස්සේ ওই දෙකම තියෙනකොට විතක්ක ਵਿਚාර ප්‍රීතියත් මට දැනේවා කියලා විනාඩි 10කින් හිතන්න පුළුවන්. ප්‍රීතිය විතරක්. එතකොට වජිර මහත්තයා මේ ඇඟ පුරාම ගියපු ඇඟ ලොමු දැහැ ගැන්වෙන අමුතු ප්‍රීතියක්. ඒක මේ ස්වල්ප ආස්වාදයකින් ලැබෙන එකක් නෙමෙයි. ඇඟ පුරාම විහිදිලා ගියපු කවදාවත් දැකලා නැති අමුතු විදියේ ප්‍රීතියක් දැනෙනවා. ඒ ප්‍රීතිය විනාඩි 10ක් ඉවරනකොට ඇඬෙනවා. මට මතකයි මේ ළඟදී එක වෛද්‍යවරියක් මට කතා කරලා හරියට ඇඬුවා. ඇය කියනවා මේ මට මේ ප්‍රීතිය දැන් අත්දකින්න නෑ. මට කොහොම හරි ඒක අත්දකින්න විදිහ කියලා දෙන්න කියලා. ඇයි ඒක මේ අර සංස්කාර ගැලීම මත නෙමෙයි ඇති උනේ. දැන් සංස්කාර ගලන එක මතනේ අපි ප්‍රීතිය හොයන්නේ. ඇහෙන් රූපය දැකලා ඒක ගලාගෙන එනවනේ සංස්කාර. එතකොට අපිට ප්‍රීතියක් එනවා. දැන් සංස්කාර මොකුත් නැතිවීම නිසා උද්ගත වෙච්ච ප්‍රීතියක් මෙතන තියෙන්නේ. අරමුණ විතරයි තියෙන්නේ. අරමුණත් උස්ම රැල්ල ගැන විතරයි. ආයේ මේ පඨවි ධාතුව ගැනවත් ආපෝ ධාතුව ගැනවත් මොකක්වත් නෙමෙයි. අරමුණටම හිත පිහිටලා කියන අරමුණත් ඊටාම සියුම් මනෝභාවයක්. මොකද ආස්වාසිය ගැනනේ. එතකොට ඒකටම හිත නැමිලා බර වෙලා තියෙනකොට ප්‍රීතිය උපදිනවා. ප්‍රීතියෙන් විනාඩි 10ක් ඉවර වෙනකොට හරියට හැඬෙන මට්ටමට ඒ ප්‍රීතියයි නිරුද්ධ වෙනවනේ. ඊට පස්සේ ආදිෂ්ඨාන කරනවා විතර්කයේද ਵਿਚාරයේද ප්‍රීතියේද තුනින්ම මට විනාඩි 10ක් ඉන්න ලැබේවා කියලා. ඔන්න එතකොට ওই තුනම අත්දකින්නවා. එතකොට විතර්කයක් තියෙනවා සම්පූර්ණයෙන් අරමුණට හිත නැමිලා අරමුණ තුල හිත විසිරිලා ප්‍රීතියක් තියෙනවා. ඔය තුනම අත්දකින්නකොට විතක්ක ਵਿਚාර ප්‍රීති සුඛය සුඛයෙන් මට ඉන්න ලැබේවා කියනකොට ඒ සැපේ කයට දැනෙන්නේ. හිතට නෙමෙයි. කයට අර කොන්දේ අමාරුය මොකක්වත් නැහැ වෙලාවට. හිතන්න දාඩිය දාලා හොත්තටම රස්නි තැනක කියලා. දාඩිය ගලාගෙන යන මොකක්වත් දැනෙන්නේ නැහැ. මේ අමුතු සිසිලක් ඇඟ පුරාම විහිදිලා ගිය කේසාන්තයේ හිට පාදාන්තයේ දක්වා හරි සනීපයක් දැනෙනවා. නිකන් මොකක් හරි ඒක අමුතු සනීපයක් දැනෙනවා. ඒ සනීපයත් එක්ක විනාඩි 10ක් ඉන්න ලැබෙවගම ඔන්න ප්‍රීතියනුත් විනාඩි 10. සුඛ. ඒතර විතක්ක ਵਿਚාර ප්‍රීති සුඛය. සුඛේ කයට දැනෙන්නේ. කයෙත් ප්‍රීතිය විහිදිලා විනාඩි 10ක් නවා. ඊළඟට අදිෂ්ඨාන කරනවා විතක්කේද විචාරේද ප්‍රීතියද සුඛේද හතරම මට විනාඩි 10ක් ලැබේවා කියලා. එතකොට මේ හතරම දැනෙනවා ඉහවහ ගියපු ප්‍රීතියක් ඒක. ඒ හතරම දැනුණාන් පස්සේ තවත් විනාඩි 10ක් ඒකාග්‍රතාවය. එතන ඒකාග්‍රතාවය කියන්නේ වජිර මහත්තයා මේ හිතයි අරමුණයි එකට උපදිනවා වගේ පේනවා. හිතා ගන්න බෑ හිත පළවෙනියෙන් උපදිනවද නැත්නම් ආස්වාසිය ගැන මං ගත්ත අරමුණ පස්සේ උපදිනවද කියලා. හිත යම් වෙලාවක හිතත් හටගෙන නිරුද්ධ වෙනවනේ. දැන් හටගෙන නිරුද්ධ වෙනවා කියන එක මනුස්සයෙකුට තේරෙන්නේ නැහැ. නමුත් භාවනා කරනකොට තේරෙනවා මේ හිත හටගෙන නිරුද්ධ වෙනවා. හිත හට ගන්නකොටම ආස්වාසිය පිළිබඳ අරමුණත් හට ගන්නවා. එතනම නිරුද්ධ වෙනවා. ඒකට තමයි ඒකාග්‍රතාවය කියන්නේ. ඔය විදිහට විතක්ක ਵਿਚාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත පළවෙනි ධ්‍යානෙන් විනාඩි 15ක් ඉන්න ලැබෙනවා කියනකොට විතර්කයේද විචාරයේද ප්‍රීතියේද සුඛයේද ඒකාග්‍රතාවයේද ඔක්කොමත් එක්ක විනාඩි 15ක් විතර එක දිගට ඉන්න පුළුවන්. අන්න එතන ඉඳලා පංචස්කන්ධය අනිච්චතෝ දුක්ඛතෝ සල්ලතෝ ගණ්ඩතෝ රෝගතෝ ඵලතෝ පලොක්කතෝ ශුඤ්ඤතෝ කියලා වැඩුවොත් එimhe වඩන තැන එතනම නිවනට හිතපත් කරගන්න පුළුවන්. දැන් ආනාපාන සතිය වැඩුවේ ස්කන්ධයන්ගේ යථාර්ථය දැකලා තියෙන එතනම හිත නිවනටපත් කරගන්න පුළුවන්. මේක වෙන කතාවක්. අපි මේ පටන් ගත්තේ. ඊටාම මේ සතුටින් නිදහසේ අහගෙන ඉන්න පුළුවන් පැහැදිලි කිරීමක් එතන තිබුණා හඳුන්නේ. දැන් අපි මුලින්ම බුදු ගුණ වඩලා ශ්‍රද්ධාව පහදවාගෙන ආදි වෙලා අපි දැන් ඔන්න හුස්ම ගන්න පටන් ගන්නවා. වහන්සේ පැහැදිලි කරන විදිහට මේ නාසිකාග්‍රේ කෙළවරට හුස්ම රැල්ල යවලා ඊට පස්සේ ආයෙත් පහළට යවලා මේ හුස්ම එක්ක යාළු මිතුරුකම සමීපකම ඇති කරගෙන හිමින් සිහියෙන් හුස්ම ගන්න පටන් ගන්නවා. අපිට අරමුණට පිහිටනකම් ගනින්න පටන් මේවා සාමාන්‍ය සරල දේවල්. හැබැයි මට මේ ආයෙත්තර වහන්සේ පැහැදිලි කරපු තැනම ඉන්න හිතුණා. හරි. දැන් ආලෝකය රැගෙන අපිට විවිධ තැන්වල යන්න පුළුවන්. ආලෝක සංඥා පහළ වෙන්න පුළුවන්. ඒතර මේ විතක්කය තුල කොහොමද ඉන්නේ? දැන් කොහොමද දැන් ඔන්න භාවනා කරන කෙනෙකුට මේ සියලු පියවර පහු කරගෙන යනකොට මේ දැන් ඔන්න විතර්කය තුල ඉන්නවා කියලා කියන්නේ කොහොමද? කියන්නේ මොන වගේ සිතුවිල්ලක් දේ වෙලාවට පහළ වෙන්නේ? කියන්නේ බාහිර අරමුණු වලින් නැතිම සිතුවිල්ලක් දේ වෙලාවට පහළ වෙන්නේ. ඇත්තටම වජිර මහත්තයම් දැන් විතර්කය කියලා කියන්නේ අරමුණටම හිත නැමෙනවා. දැන් අපේ අරමුණ මොකද්ද? අරමුණ ආනාපානේනේ. ඔව්.
ඒක තමයි අරමුණ. ඒකට වඩා වෙන මොකක්වත් අපි අරමුණක් නැහැ. දැන් අපිට දැන් ආනාපාන සතිය වඩනවා කියවට ඒ අරමුණේ අපිට ඉන්න බෑනේ. බාහිර සද්ද බද්දද ඒ ඔළුවට එක ඒවා එනවනේ. ඒ ඔක්කොම ඉන්නේ විතර්කේ නැතිකම නිසා. දැන් විතර්කේ නෑ ඒවා එක සිතුම් පැතුම්ද කවුරු හරි කතා කරොත් ඒ හඬද කුරුල්ලන්ගේ හඬද නොඒක දේවල්. ඒ කියන්නේ මේ ඇස කන නාසය දිවකය මනස හරහා සංස්කාර මේ හිත පැත්තට ගලාගෙන එනවා. එහෙමයි. එතකොට මේක කොහොම හරි නවත්ත ගන්න ඕනේ. මේක නවත්ත ගත්තේ නැත්තම් අපි කියන්නේ සතිය නෑ කියලා. සම්මා සතිය නැත්තම් මේක කරන්න බෑනේ. සම්මා සතිය නැති තැනක. එතකොට සම්මා සතිය නෑ කියලා අපි කියන්නේ මේ හිත එක එක අරමුණු වලට විසිරෙනවා. සතිය නැති වුණාම වෙන දෙයක් තියෙනවා. සතිය නැති තැනක තමයි වජිර මහත්තයා මේ නීවරණයන්ගෙන් හිත බැටකන්නේ. කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියන නීවරණයන්ගෙන් හිත බැටකන්නේ සතිය නැතිකම නිසා. සතිය විසින් ඇත්තටම කරන්නේ එක දෙයයි. ඒ තමයි නීවරණයන්ගෙන් හිත බැටකණ්ඩ නොදී හිත පරිස්සම් කරනවා. එතකොට දැන් අපේ හිත බාහිර අරමුණු ඔස්සේ හිතේ විවිධ සංස්කාර ගලාගෙන එනවා නම් සම්මා සතිය නෑ එතන. සම්මා සතිය නෑ කියන්නේ ඕනෑම වෙලාවක හිතේ අවධානම යටෙන්න පුළුවන්. හේතුව තමයි සතිය නැති තැනක මේ නීවරණයන්ගෙන් හිත බැට ගන්න පුළුවන් ඕන වෙලාවක. කාමච්ඡන්දේ එන්න පුළුවන්. රූප කෙරෙහි කැමැත්ත, ශබ්ද ඇයි අර ඔයවනේ සංස්කාර එන්නේ. ඊට පස්සේ ව්‍යාපාදයෙන් බැට ගන්න පුළුවන්. සමහරට හිත වැඩෙන්නේ නැහැ කියලාත් හිත කම්පැනියට පත් වෙලා හැකිලෙන්න පුළුවන්. ව්‍යාපාදේ වගේ එකක් ඇති වෙන්න පුළුවන්. මොන කරදරයක්ද දන්නේ මෙච්චර කරනවා වැඩෙන්නේ. ওই විදිහට අර සම්මා සතිය නැති තැනක නීවරණයන්ගෙනුත් හිත බැට ගන්නවා. එතකොට මේ නීවරණයන්ගෙන් හිත බැට ගන්න නැති විදිහට සම්මා සතිය හදාගත්තාම අර නොඑක ආකාරي සංස්කාර ධර්මයන් හිතට ගලාගෙන නොයනකොට අරමුණටම හිත නැමෙනවා. වෙන සංස්කාර මොකක්වත් හිතට එන්නේ නැහැ. ආස්වාස ප්‍රාස්වාසයේ සම්බන්ධ ඊටාම සියුම් දැනීමක් විතරයි තියෙන්නේ. නමුත් ඒක ස්ථාවර නෑ. ඒක ඒ නිසා තමයි අපි අදිෂ්ඨාන කරන්නේ අනේ විනාඩි 10ක් මට විතර්කයේ විතරක්ම දැනේවා කියලා. එහෙම දැන. හැබැයි අද භාවනා කරන්න පටන් අරන් අද ඔක හිතුවට හරියන්නේ නෑ. අඩුම දවස් 20ක් විතරවත් සාමාන්‍ය විදිහට භාවනා කරගෙන යනකොට ඔබටම තේරෙනවා මේ Tamanගේ මාන්නේ අඩු වෙලා යනවා. Tamanට තේරෙනවා. දැන් මට මේ ළඟදී එක්තරා නෝනා කෙනෙක් කිව්වා ඊටාම වැදගත් සමාජයේ පිළිගත් කාන්තාවක්. බොහොම ප්‍රසිද්ධ කාන්තාවක්. ඇය මට කතා කරලා කිව්වා මම පාන්දරින් වඩන්න භාවනාවක් කියලා දුන්නා. ඒ භාවනාව වඩලා ඇය මට කියනවා මේ ළඟදී කතා කරලා මේ ස්වාමින් වහන්සේ දැන් අපේ ගෙදර වැඩ කරන ඒ කාන්තාවට මේ වැඩ කරන කෙනත් එක්ක මට කෑම මේසේ යත් වාඩි කරවගෙන දැන් කෑම කන්න පුළුවන් හැඟීමක් තියෙනවා කියලා. මම එහෙම කරපු කෙනෙක් නෙමෙයි. හැබැයි දැන් මම කියනවා යාගේ නම කියලා මට කියනවා මම යාටත් කියනවා මේවත් වාඩි වෙන්නකෝ කෑම කන්න කියලා. කියන්නේ ගෙදර කෑම උයන කෙනාට. කෑම මේසෙම පැත්තකින් වාඩි කරවගෙන කෑම කන්න පුළුවන් තරමට මගේ හිත ක්‍රමානුකූලව දැන් නිවෙනවා. අර එහෙම නිවිගෙන යන බව Tamanට තේරෙනවා. ඒක කාගෙන්වත් අහන්න ඕනේ නැහැ. අන්නේම නිවිගෙන යන ස්වභාවය තුල තමයි අපි විතර්කයේ අදිෂ්ඨාන කරන්නේ. අරමුණට හිත නැමෙන්න කියලා. ඊට පස්සේ ආස්වාස ඒක එක දිගට පවතින්නේ නැහැ. හැබැයි ඉතින් පොඩි වෙලාවයි තියෙන්නේ. අරමුණටම හිත නැමිලා ඒ අරමුණ විතරමයි අල්ප මාත්‍රයකින්වත් ඒ Tamanට තේරෙන්නේ නැහැ හිත නිරුද්ධ වෙවි යනවා කියලා. දැන් වජිර මහත්තයා මේ රූපය නිසා ඇති වෙන සංස්කාරය හටගෙන නිරුද්ධ වෙනවනේ. ඇති වෙලා නැති වෙනවා. අල්ලගෙන ආය අතහරිනවා. මෙතන තේරෙන්නේ නැහැ හිම අල්ලගෙන අතහරින බවක්වත්. සම්පූර්ණයෙන්ම ආස්වාස ප්‍රාස්වාසී විතරයිමයි දැනෙන්නේ. ඒතර මේ ආස්වාස ප්‍රාස්වාසී විතරක් දැනෙනකොට මේ ආනාපාන සති සූත්‍රයේ තියෙනවා හොඳට සිහියෙන් දීගං වාස්ස සන්තෝ දීගං අස්ස සාමීති පජානාති. දිගට ආස්වාස කරනවා නෙමෙයි. දිගට ප්‍රාශ්වාස කරනවා නෙමෙයි. නමුත් එක වෙලාවක තේරෙනවා ආශ්වාස ප්‍රාශ්වාස රැල්ල එක ගාන නැහැ කියලා. දිගට ආශ්වාස නැහැ, දිගට ප්‍රාශ්වාසත් නැහැ. වෙලාවක තේරෙනවා ආශ්වාස ප්‍රාශ්වාසී සමාන නැහැ කියලා. දැන් අපිට තේරෙනවද මේ වෙලාවේ නැහැනේ. නමුත් අපි ආශ්වාස ප්‍රාශ්වාස නොකරනවා නෙමෙයිනේ. කරනවා නමුත් අපිට තේරෙන්නේ නැහැ. හේතුව තමයි අපිට ආශ්වාස ප්‍රාශ්වාසයේ පිළිබඳ සංවේදීකමක් නැහැ. දැන් මෙතන විතර්කයට හිත බැහැගත්තම හොඳට තේරෙනවා ආශ්වාස ප්‍රාශ්වාසයේ පිළිබඳ පුදුම සංවේදීකමක්. එතකොට තමයි තේරෙන්නේ මේ දැන් කයත් හොඳටම නිවෙනවා මනසත් නිවෙනවා. දැන් මෙතන තියෙනවා රස්සං වාස්ස සන්තෝ රස්සං අස්ස සාමීති පජානාති. සියලුම ආස්වාස ප්‍රාස්වාස සංවේදනා හුත්තටම පේනවා. සබ්බකාය පටිසංවේදී. ආස්වාස ප්‍රාස්වාස කයම පේනවා. ඒ කියන්නේ ආස්වාස ප්‍රාස්වාස රැල්ලක්ම තියෙනවනේ.
ආශ්වාස ගත්ත තැන ඉඳලා ආශ්වාසය හමාර වෙනකන් රැල්ලක් තියෙනවානේ. ඒකට කියන්නේ ආශ්වාස ප්‍රාශ්වාස කය කියලා. ඔය කයම පේනවා. අපිට මේ වෙලාවේ මොකක්වත් පේන්නේ නැහැනේ. ආශ්වාස ප්‍රාශ්වාස කයම පේනවා. සබ්බකාය පටිසං ඒ කයම දැක දැක ආශ්වාස කරනවා. ඔන්න මේ විදිහට ආශ්වාස ප්‍රාශ්වාස කරගෙන යනකොට තමයි අර විතර්කයට හොඳටම හිත නැමෙන්නේ. ඊට පස්සේ දැන් මේක දැනෙනකොට ඊළඟ කොටසේ කියනවා පීති පටිසංවේදී අස්ස සිස්සාමිති. අන්න අර අපි කියපු ප්‍රීතිය. ඒක ඇති වෙනකොට ඒක දැනගනිමින් ආශ්වාස කරනවා. ප්‍රීතිය දැනගනිමින් ප්‍රාශ්වාස කරනවා. ඊළඟට මේකේ තියෙන සුඛ පටිසංවේදී අර අපි කියපු සුඛය. ඒක දැනගනිමින් ආශ්වාස කරනවා. ඒක දැනගනිමින් ප්‍රාශ්වාස කරනවා. ඊළඟට කියනවා චිත්ත සංකාර පටිසංවේදී. සම්පූර්ණයෙන්ම චිත්ත සංකාර නිරුද්ධ වෙවි යන බව පේනවා. දැන් චිත්ත සංකාර කියලා කියන්නේ සංඥා වේදනා වලට. ඒවා නිරුද්ධ වෙවි යනවා තේරෙනවා. සංඥා අර ඇහැ හරහාද කන හරහා දෙන සංඥා තියෙන්නේ. ඒවා නිරුද්ධයි. ඒ කියන්නේ අර අරමුණටම හිත බර වෙලා එකටම උපදින මට්ටමට එනවා. ඊළඟට මේකේ තියෙනවා පස්සම්බයං චිත්ත සංකාරං අස්ස සිසාමිති සික්කති පස්ස සිසාමිති සික්කති. සම්පූර්ණයෙන්ම සංඥා වේදනා ප්‍රකට කරමින් ආස්වාස කරනවා. මේක ඉතින් භාවනාවක් කරන කෙනෙක් තමයි දන්නේ. එහෙම කරගෙන යනකොට ඔතනින් පස්සේ තියෙන කොටස කෙලින්ම විදර්ශනාවට සම්බන්ධයි, නිවනට සම්බන්ධයි. මම හිතන්නේ ඔන්න ඔය කොටස් දෙකවත් අඩුම අපි කරගත්තා නම් මොකද Tamanට දැනෙනවනේ මේ හිතේ සංස්කාර ධර්මයන් ගැලීම මත ඇති වෙන ප්‍රීතිය සුඛයට වඩා සංස්කාරයන් ගලන්නේ නැති එක නිසා උද්ගත වෙනවා ප්‍රීතිය. ඒකට වජිර මහත්තයා කියන්නේ අනිමිත්ත සමාධිය කියලා. අනිමිත්ත සමාධිය කියලා කියන්නේ නිමිති නැතිකම නිසා උද්ගත වෙනවා සනීපයක් සැපයක්. නිමිති නෑ මොකක්වත්. දැන් අපි හිතන්නේ නිමිති තිබ්බොත් නේ සතුට. බුදුරජාණන් එක තැනක කියනවා ආනන්ද අනිමිත්ත සමාධිය තරම් මේ ලෞකික සමාධිය අතර මනාප සමාධියක් මම දකින්නේ නැහැ කියලා. එතකොට දැන් බුදුරජාණන් එහෙම මතක් කළා. දැන් අද ඉන්න අය කියනෝනේ භාවනාව ඕනම නැහැ කියලා. දැන් අද ඉන්න ගිහියෝයි පැවිද්දෝයි ඔක්කොම කියනවා නෑ භාවනාව ඕනේ නැහැ ඔයා මගෙන් බණ අහන්න කියලා. මගෙන් බණ ඇහුවම ඔයා සෝවාන් කියලා. නමුත් මේ වගේ ගැඹුරු ආධ්‍යාත්මික ප්‍රවේශයක් තියෙද්දී මං හිතන්නේ මේ අපි ඒකට ක්‍රමානුකූල පුහුණු කරන්න මම මේ කියන්නේ මේක පුහුණු කරලා ඒ බඳු ප්‍රීතියක් තියනවද සුඛයක් තියනවද පස්සද්ධියක් තියනවද ඒකාග්‍රතාවයක් තියනවද කියලා බලනකොට ඔබට තේරෙවි සංස්කාරයන් නොගැලීම මත ඇති වෙන සනීපේ හරි සනීපයි කියලා. දැන් මේ සුවයෙන් කල් ගෙවන කෙනා මේ බාහිර ආවේග ගන්න ආකාරය හරි වෙනස්. ඔහු ඒ දේවල් එක්ක ගනුදෙනු කරන ආකාරය හරි වෙනස්. මොකද මේ ආශ්වාස ප්‍රාශ්වාස කියලා කියන්නේ අමුතුවෙන් අපි කරන්න ඕන දෙයක් නෙවෙයි. අමුතුවෙන් අරගෙන එන්න ඕන දෙයක් නෙවෙයි. ඒ නිසා පහසුම තැන තමයි මේ ආරම්භ කරන්න. ඊට පස්සේ හඳුන්නේ මේ බාධා පිළිබඳව සාකච්ඡා කරන්නට ඕන කියලා හිතුවා මේ අවසන් අධීරයේදී මේ. දැන් මේ වඩාගෙන එන හිතට කොයි තරම්නම් බාධා එනවද? දැන් මනස කරදර කරනවා. සමහර වෙලාවට වෙනදට වැඩිය සැපාස්වාද ලැබෙන්නට පටන් ගන්නවා. ඒ කියන්නේ දැන් භාවනාව වඩාගෙන අරමුණු හදාගෙන ඉදිරියට ගමන් කරනකොට අර වෙනතට වැඩිය සැප කල්පනා ළඟට ලැබෙනවා පහළ වෙන්න පටන් ගන්නවා එහෙම අරමුණු අතහැරෙනවා එහෙම නැත්නම් වැඩ වැඩි වෙනවා රාජකාරී බහුල වෙනවා ඒ වායේ සතුටු නිමිති පහළ වෙනවා මේ වගේ කොයිතරම්නම් හම්බුනේ බාධා එනවද නොදැනීම වජිර මහත්තයා ඒ සම්බාධක නිසාම තමයි අපි මුලින්ම ඒ සම්බාධක වලට වැට බැඳගන්නේ මුලින් ඉස්සල්ලාමනේ අර මෛත්‍රී එහෙම හොඳට වැඩිලා තියෙන්න ඕනේ ඒකයි හේතුව තමයි මේ භාවනාවක් කරගෙන යනකොට තමයි හොඳටම තේරෙන්නේ අනේ මේ පුද්ගල මාර කියලා මේ ඇහැට පේන්නේ නැති ජීවීන්ගේ පුදුමාකාර සම්බාධකයන් ගොඩක් තියෙනවා කියලා. ඒ බාධක ආවට පස්සේ එතනින් එහාට හිත වඩා ගන්නම බෑ. දැන් මම දැකලා මට මේ ළඟදී කතා කළා එක නෝනා කෙනෙක් අනුරාධපුරේ. ඒ නෝනා මට කිව්වා මම එක දිගට භාවනා කරගෙන ආවා. මම බොහෝම හොඳට හිත දියුණු කරපු කෙනෙක්. එක දවසක් මම භාවනා කරගෙනම ඉන්නකොට වඳුරෙක් ඇවිල්ලා භාවනාව තුළ ඒතර මේ වගේ තත්වයක් මහා බලපතල මනෝප්‍රාන්තික මනෝරෝගී තත්වයක් ඉක්මනට වෛද්‍යවරයෙකුට පෙන්වන්න වගේ කියලා හිතන මිනිස්සුනේ ඉන්නේ. මොකද එයා භාවනාව ගැන දන්නේ නැහැනේ. ඒතර මේ වඳුර ඇවිල්ලා එකපාරම දැන් ඒකාන්තාව කියපු විදිය මං කියන්නේ. එකපාරම තමන්ගේ ශරීරයට ගොඩ වුණා කිව්වා. ශරීරේ තමන්ගේ භාවනාවෙන් ඉන්නකොට භාවනාවෙන් දකින්න දෙයක් මේ. ඒ ශරීරයට ගොඩ වුණා ඊට පස්සේ මං කලබල වුණා. ඒ කලබල වෙච්ච වෙලාව ඉඳලා ස්වාමීන් වහන්සේ අද වෙනකන් මේ වෙනකන් ඒ ලැබපු කිසිම භාවනා අත්දැකීමක් මට දැන් උපදින්නේ නැහැ කියලා. ඒකට අපිට තේරෙනවා එක දෙයක්
විවිධාකාර ඇහැට පේන නොපෙනෙන දේවල් වලින් ඇති වෙන සම්බාධක තියෙනවා ගොඩක්. ඒ සම්බාධක තියෙන නිසා බුදුරජාණන් වහන්සේ ඒකට විකල්පයක් පෙන්වුවා. මොකක්ද විකල්පය? ඔබතුමා අහලා ඇති එ르දිපාද ධර්ම කියලා තියෙනවා. එ르දිපාද ධර්ම එකක් හෝ හතරම දිනු කරමින් තමයි කරගෙන යන්න ඕනේ. අන්න ඒක නැති වුණොත් එහෙම අර කියන සම්බාධක ඉදිරියේ Tamanගේ හිත හැකිලිලා භාවනාවෙනුත් අයින් වෙලා ධර්මීනුත් අයින් වෙන්න පුළුවන්. ඒ නිසා බුද්ධ දේශනාව කියනවා එ르දිපාද හතරක් නේ. ඡන්ද, චිත්ත, විරිය, විමර්ශන. ඇයි මේවට එ르දිපාද කියලා කියන්නේ? ඔන්න මිනිසු දන්නේම නැති එකක් මම මේ කියන්නේ. එ르දිය කියලා කියන්නේ මේ අහසින් යන එකට නෙමෙයි. බුදුදහම අහසින් යන එකටත් එ르දිය කියලා කියනවා. නමුත් එ르දිය කියන එකේ අර්ථ ගොඩක් තියෙනවා. අභිඥා එ르දි, පරිඥා එ르දි, පහාන එ르දි, භාවනා එ르දි කියලා එ르දි කීපයක් තියෙනවා. භාවනා එ르දිය කියලා කියන්නේ Taman නොලබපු චිත්ත සමාධියක් උපදවා ගැනීම කියන්නේ එ르දියක්. ඒ කියන්නේ ඒකට කියන්නේ භාවනා එ르දිය කියලා. එතකොට මේ භාවනා එ르දිය, පරිඥා එ르දිය, පහාන එ르දිය මෙන්න මේ එ르දීන් උපදවා ගන්න තමයි එ르දිපාද. ඒකේ පාදය මේ. එ르දිය උපදවා ගැනීමේ පාදයට කියනවා එ르දිපාද කියලා. එතකොට එ르දිපාද කියලා කියන්නේ ඡන්ද, චිත්ත, විරිය, විමර්ශන බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි භාවනාවකින් ප්‍රයෝජන ගන්නවා නම් මේ හතරම හරි දියුණු කරන්න ඕන. නැත්තම් අනිවාර්යෙන් එකක් දියුණු කරන්න ඕන. එහෙමනම් අපි මතක තියාගන්න ඕන වජිර මහත්තයා මේ එකක් දියුණු නොකොට එහෙමනම් එක පැත්තකින් එ르දිපාදයක් දියුණු කරන්නේ නැතුව භාවනාව කළොත් එයා භාවනාවේ එක තැනක අනිවාර්යෙන් අමාරු වැටෙනවා. අමාරු වැටෙනවා කියන්නේ මේ මානසික රෝගී තත්වයක් උද්ගත වෙනවා නෙමෙයි. දන්නේම නැතුව භාවනාවෙන් බැහැර වෙනවා. දැන් ඡන්දය කියලා කියන්නේ කැමැත්ත කියන එක. චිත්ත කියලා කියන්නේ දැඩි හිත. විරිය කියලා කියන්නේ වීරියක් හදා ගන්නවා. විමර්ශනය කියලා කියන්නේ විනිවිද යන ප්‍රඥාවක් හදා ගන්නවා. ඒතර කෙනෙක් කියන්න පුළුවන් නෑනේ කැමැත්තක් තියෙන නිසානේ භාවනා කරන්නේ. එහෙමත් හිතන්න පුළුවන්. ඡන්දේ එ르දිපාදේ කියලා කියන්නේ නිකම්ම කැමැත්ත නෙමෙයි. මේ කියන්නේ මොන බාධකය ආවත් කඩාගෙන බිඳගෙන ඉස්සරහට යනවා කියලා කැමැත්තක් හදා ගන්නවා. යටිහිතට දෙනවා මම එ르දිපාදේ අදිෂ්ඨාන කරගන්න ඕනේ ඇත්තටම. එ르දිපාදේ අදිෂ්ඨාන කරගන්න ඕනේ මම එ르දිපාදේ සමාදන් වෙනවා කියලා. ඒ අදිෂ්ඨානය කරගෙන බුදුරජාණන් වහන්සේගේ බුදුගුණ කියා ඒක බලවත් කරගන්න ඕනේ. මම මේ බඳු ඡන්දයක් දැන් හදාගත්තා. මේ ඡන්දය හැමමස් ලේ නහර ඇට මිදුළු වේලිලා ගියත් ඉතුරු වෙන එකක් ඉතුරු වෙනවා නම් ඉතුරු නාවේ වේලිලා යන එකක් වේලිලා ගියාවි. ඡන්දේ නම් කිසිම වෙලාවක බිඳ ගන්න නැහැ කියලා එ르දිපාදයක් විදිහට අදිෂ්ඨාන කරනවා. අදිෂ්ඨාන කරන ක්‍රමයකුත් තියෙනවා. මොකද අපිට මේ සාකච්ඡා මාලාව ඉස්සරහට මේව වෙනම කතා කරන්න පුළුවන්. එක්ක වීරිය එ르දිපාදයක් හදාගන්න. වීරිය ඕන මිනිස්සෙකුට තියෙන්න පුළුවන්. මේ බුද්ධ පූජාව තියන්නත් වීරිය තියෙන්න ඕනේ. වීරිය හදාගන්නවා ජීවිතේ ගියත් අතහරින්නේ නැහැ කියලා. දැන් සමහර අය ඉන්නවා මාසයක් දෙකක් භාවනා කරලා අතහරිනවා. එතන වීරිය එ르දිපාදයක් විදියට නැහැ. ඇයි යමගේ හැරිලානේ. ඒ කියන්නේ Tamanට හානියක් වුණත් පවුලේ කෙනෙකුට හානියක් වුණත් වීරිය අතහරින්නේ නැහැ කියලා එ르දිපාදයක් විදියට හිතින් අදිෂ්ඨාන කරගන්නවා. අන්න මේ හතරම නම් කාටවත් කරන්න බෑ. එකක් අදිෂ්ඨාන කරගෙන එ르දිපාද ධර්මයක් එක්ක තමයි මේ කියන ආනාපාන සතිය වගේ භාවනාව දියුණු කරන්න ඕන. එහෙම දියුණු කරගෙන යනකොට අර ඔබතුමා කියපු බාධා තියෙනවනේ. විවිධාකාර බාධා. මොකද බාධා පැමිණවීමට අපිට හැට පේන්නේ නැති මාර බලපෑම් හරියට බලපානවා. ඒක භාවනා කරන කෙනෙක්මයි දන්නේ නැත්නම් යා කියාවි මේක මේ බුදුහාමුදුරන්ගේ කාලේ හදාගත්ත සුරංගනා කතාවක්. එහෙම කොහෙද මාර පිරිස් ඉන්නේ කියලා කියයි. දැන් ඕකට හොඳම දේ තමයි එක්තරා වෙලාවක මේ පෙර බුද්ධ ශාසනයක ස්වාමින් වහන්සේලා හොඳට භාවනාව කරගෙන හිටියා. භාවනාව කරගෙන ඉන්නකොට ඒ භාවනා කරගෙන ඉන්න වෙලාවේ මේ මාර්යා බැලුවා කියනවා මේ ස්වාමින් වහන්සේලා මේ එ르දිපාදේ වීරිය දියුණු කරා කියනවා වීරිය අත්හරින පාටක් නැහැ. ඒ නිසා පිණ්ඩපාතේ යනකොට දානි නොලැබී ගියා. අර බුදුම කියන්නේ සමහර වෙලාවට ලැබෙනවා හිතා ගන්න බැරුව කියලා. දානි නොලැබී ගියා කියනවා. දැන් දානි දෙන්නේ නැහැ මිනිස්සු. ගියාම දොරවල් වහනවා. ඊට පස්සේ දානි ටික ලැබෙන්නේ නැහැ. මිනිස්සු බනිනවා. එක එක දේවල්. ඉතින් බුදුරජාණන් වහන්සේ ඉක්මනට සංඝයා ගෙන්නුවා. ගෙන්නලා කිව්වා මහණෙනි මේ දවස්වල දානි ලැබෙන්නේ නැහැ නේද? එහෙමයි කිව්වා. මහණෙනි ඔය අදහස යට මෛත්‍රී සිතම දියුණු කරන්න. අන්න බලන්න රැකවරණි. ඔය භාවනාව කරන ගමන් මෛත්‍රී සිතම දියුණු කර යන්න කියනවා යද්දි. ඒ බනිනකොට ඒ බනින කෙනා දොර වහන කෙනාට මෛත්‍රියම වඩන්න කියනවා. දැන් මාර්යා බැලුවා කියනවා මේක හරියන්නේ නැහැ. දැන් මේ හාමුදුරුවෝ මේ වැඩේ නතර කරන පාටක් නැහැ. ඊට පස්සේ මාර්යා බැලුවා කියනවා ලාභ සත්කාරම දෙන්න පටන්. මිනිස්සු දැන් යනකොට
පෙරලි වඳිනවා. දානි දෙනවා අර හාමුදුරුවෝ. ඒතර දැන් ප්‍රශ්නේ විසඳුනා වගේනේ පේන්නේ. කලින් දානි ලැබුණ නැහැ. දැන් දානි ලැබෙනවා. එදත් බුදුරජාණන් වහන්සේ කතා කළා කියනවා සංඝයාට. කතා කළේකොළු මහණෙනි දැන් පෙරලි දානි බෙදනවා නේද? එහෙමයි. ඒ නිසා මහණෙනි ඕකට ලාභයට යට වෙන්න එපා කියනවා. පිණ්ඩපාතේ යන්න කියනවා. මේ ගරා වැටිච්ච ලිඳක් ළඟට යනවා වගේ. එමීට අයින් කරගෙන යන්න කියනවා. දැන් ලිඳකට එබෙන්නේ නැහනේ අපි ගරා වැටිච්ච ලිඳකට. මහණෙනි ගරා වැටිච්ච ලිඳකට පිණ්ඩපාතේ යනවා වගේ යන්න කියනවා. ඉතින් මේ ස්වාමීන් වහන්සේලා දැන් අර ලාභ සත්කාරයට දායාද වුණොත් භාවනාව ඉවරයි. එතකොට ඒ කියන්නේ දැන් ලාභ සත්කාර කියන්නේත් මාර බලපෑමින් ඇති වෙන දෙයක් විදිහටයි භාගතුන් වහන්සේ එදා පෙන්වුවේ. භාවනාව දියුණු කරන කෙනාට මං කියන්නේ. නිකන් කෙනෙකුට නෙමෙයි. භාවනාව දියුණු කරන කෙනාට ලාභ සත්කාරයේද මාර ධර්මයක්. ලාභ සත්කාරේ නෙමෙයි. එක දවසක තේරෙයි වජිර මහත්තයා මේ සෙනෙහසද ආදරයද දරු සෙනෙහසද බිරිඳ ස්වාමියා අතර අන්‍යෝන්‍ය ඇති වෙන සෙනෙහසද මේ ඔක්කොම මායයට උපු තොණ්ඩුවක් කියලා දවසක තේරෙයි. ඒ තේරෙන දවසට සමහරවිට අපි ප්‍රමාදයි. ඒ නිසා මේ ඔක්කොම මේ ලැබෙන කීර්තියද ප්‍රශංසාවද ලාභයද සියල්ලම මායාවගේම උගුලක් කියලා යම් දවසක අපිට තේරෙයි මේ භාවනාවක් වගේ දෙයක් ඉදිරියට දියුණු කරන යනකොට බුදුරජාණන් වහන්සේ අර ස්වාමීන් වහන්සේට ආයෙත් කතා කළා. කතා කරලා කිව්වා මහණෙනි ලාභ සත්කාරයට දායාද වෙන්න එපා. ඔය මායාව ඔය වැඩේ කරන්නේ. ඒ වෙලාවේ ස්වාමීන් වහන්සේලා මෛත්‍රී සිතින්ම යනවා. දැන් මාර්යා බැලුවා දැන් ලාභේනුත් භික්ෂුව අල්ලන්න බෑ. ඉස්සෙල්ලා නොලැබීම මත අල්ලන්නත් බැරි වුණා. දැන් ලාභේ මතත් බීරියත් හරින පාටක් නෑ. එක දවසක් මේ දුසී කියන මාර්යා පොඩි ළමයෙකුට ආවේශ වෙලා අග්‍ර ශ්‍රාවකයන් වහන්සේට ගලකින් ගැහුවා කියනවා. ආවේශ වෙලා මේ ගලකින් ආවේශ වෙලා කියන්නේ මේ නටාගෙන ඇවිල්ලා නෙමෙයි. ඒ ළමයාගේ ඇඟට රිංගලා ගලකින් ගැහුවා කියනවා. එදා තමයි බුදුරජාණන් සම්පූර්ණ ශරීරය අනිත් පැත්තට හරවලා කියන්නේ පාපී මාරේ නුඹට අද වැරදුනා කියලා. එතකොට හේම අවීචියට ගියා කියනවා. ඒ මාරයා තමයි අපේ බුද්ධ ශාසනයේ මොග්ගල්ලාන මහරහතන් වහන්සේ. මුගලන් හාමුදුරුවෝ ওই කතාව මතක් කරනවා උන්වහන්සේට හිරිහැර කරපු මාරේකට. මුගලන් මහරහතන් වහන්සේගේ කුසට රිංගපු මාරේගේ කතාවක් තියෙනවා ධර්මයේ. මොග්ගල්ලාන මහරහතන් වහන්සේ කියන්නේ මහා එ르දිමත් භික්ෂුවක්. මුගලන් හාමුදුරුවන්ටත් මාරයාගේ බලපෑම තිබ්බනම් අපි වගේ මේ සාමාන්‍ය අන්ධබාල කෙනෙක් ගැන කවර කතාද? ඒ නිසා භාවනාවක් දියුණු කරනවා නම් මේ ඇති වෙන නොයෙක් සම්බාධක එක එක මට්ටමේ බාධාවන් වලට තියෙන එකම විකල්පය තමයි වජිර මහත්තයා අර එර්දිපාද ධර්මයන්ගෙන් එකක් ප්‍රබලව දියුණු කරගෙන ඉදිරියට යන එක. මම හිතන්නේ ඒක විශාල රැකවරණයක් හදලා දෙයි ධර්මයේ දියුණු කරන කෙනාට. අතරම මේ ආනාපාන සති භාවනාව එහෙම නැත්නම් ආනාපාන සතිය තුළ සිහිය පිහිටුවා ගන්නා අධීර පිළිබඳව මේ ඔබට යම් වැටහීමක් ලැබෙන්න ඇති කියලා අපි විශ්වාස කරනවා. මේ සාකච්ඡාව අහගෙන හිටපු යම් කිසි කෙනෙකුට හිතෙනවා නම් මේ උත්සාහ කරලා බලන්න ඕන මම මේ මොහොතේ කියලා. එය තමයි අපේ සාර්ථකත්වය. ඇත්තටම මේ සිතේ ඇතිවන ප්‍රීතිය දුටුවොත් මොහොතක් එය නැවත ඔබ එල්ලබෙන මොහොතක් බවට පත්වේවි. මේ අත්දැක තිබෙනවා නම් එක මොහොතක් ඔබට එය නැවත සොයා යන්නට හිතන තරමේ ප්‍රීතියක් ඇති වේවි. ඒ නිසා අපේ හාමුදුරුවෝ ඊටාම නිවැරදිව කියන විදියට මේක සාකච්ඡාවක දහම් කරුණු සභාවක එහෙම නැත්නම් මේ සංවාදයක මතු කරන්නට පුළුවන් දෙයක් නෙවෙයි. මේ අත්විඳම බැලිය යුතු දෙයක්. ඉතින් ඒ නිසා උත්සාහ කරන්න මොහොතක් බොහොම පුංචියට පටන් ගන්න. පටන් අරගෙන හුස්ම රැල්ල එක්ක හිතවත්කම හදාගන්න. ඒ හිතවත්කම හදාගත්තයින් පස්සේ ඔබට දැනේවි මේ කියන කාරණාවන් එකින් එක වැටහෙමින් මේ සතුට, මේ සැපය, මේ සියල්ල අරමුණු කරගෙන ලුහු බැඳපු ඔබ විඳපු උත්තම සැපයටත් වඩා මෙහි තියෙන අවම ආරම්භක සංඥාවේ තියෙන සැපය සතුට කොයිතරම් බලවත්ද කියලා. ඉතින් ඒ නිසා අපි ඔබට ආරාධනා කරමින් නැවතත් ඔබේ හුස්ම රැල්ල එක්ක යාළු මිතුරුකම් හදාගන්න අද සාර්ගවේෂී සාකච්ඡාව නිමා කරන්නට අවසර ඉල්ලනවා. මාලිගාවත්ත සුධර්මාරාම වාසී රාජකීය පඬිතු ත්‍රිපිටකවේදී පූජ්‍යපාද හසලක සීලවිමල ස්වාමීන් වහන්සේට සාදුකාර පවත්වමින් පාදාභිවන්දනයෙන් යුතුව අපේ নমස්කාර පූජාව ඉමහත් ශ්‍රද්ධාවෙන් යුතුව පිරිනම්මින්
අද සාර්ගවේශී අවසන් කරන්නේ ඔබට රටට තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින්.